අයිබෝන් කප අයිබෝන් අප අපිත් එක්ක එකතු වෙන්නේ නිව්යෝක් ඉඳලා. ඉතින් බොහොම සතුටක් අප අපේ වැඩසටහනට සම්බන්ධ කරගන්න හම්බෙච්ච එක. සහ මම හිතනවා අපිට බොහෝ දේවල් කතා කරන්න පුළුවන් මේ කියන වැඩසටහන අතරතුරේ. කප මම මුලින්ම අහන්නම් මෙහෙම ප්‍රශ්නයක්. ඔබව හඳුන්වන්නේ ඔබ මානව ශාස්ත්‍ර අධ්‍යයන ක්ෂේත්‍රය තුළ ඉන්න කෙනෙක් විදිහට එහෙම ඉන්නවා නම් ඔබේ අධ්‍යයන එහෙම නැත්නම් පරීක්ෂණ ක්‍රියාකාරීත්වය කොහොමද හඳුන්වන්නේ? හැමදේටම වඩා මම හිතන්නේ මම කැමති මාව හඳුන්වන්න මාක්ස්වාදියෙක් විදිහට. හරි. සහ මාක්ස්වාදයේ හදාරන සහ මාක්ස්වාදයේ ඇතුලේ දේශපාලනය කරන්න උත්සාහ කරන කෙනෙක් විදිහට මම වඩා කැමති මාව හඳුන්වන්න වෙන කිසි නමකට වඩා. නමුත් මම හිතන්නේ වඩා වැදගත් වෙනවා ඇයි මං එහෙම කියන්නේ කියන එක විස්තර කරන්නේ. ඇයි මං එහෙම කියන්නේ මගේ ඇයි මං මාක්ස්වාදියෙක් කියන එක මාක්ස්වාදියෙක් විදිහට මම හඳුන්වගන්නේ කියන එක සාකච්ඡා කිරීමේ යම් විදිහක වැදගත් අපි ඉස්සරහට හිමින් කරමු. නමුත් මානව ශාස්ත්‍ර සහ විශේෂයෙන්ම කලා විෂයන් හදාරපු කෙනෙක් විදිහට මං හිතන්නේ යම් විදිහක මට ඉතිහාසයක් තියෙනවා. එතකොට ඒ ඉතිහාසය ඇතුලේ මට විෂය මුණ ගැහුණු විදිහ සහ ඒ විෂය ඇතුලේ මම පරිවර්තනය වුණ විදිහ මම හිතන්නේ සෑහෙන බලපාලා තියෙනවා අන්තිමට මාක්ස්වාදය කියන තැන මම නවතින්න ඇවිල්ලා යම් විදිහක දාර්ශනික ආස්ථානයක් විදිහට නවතින්න මාක්ස්වාදය ඇතුලේ. ඒකට බලපාපු කාරණා තියෙනවා අපි ටිකක් ඉස්සරහට කතා කරමු. නමුත් මම හිතන්නේ ඒ ඉතිහාස කතාව යම් විදිහක ටිකක් වැදගත් වෙයි මේ සාකච්ඡාව ඇතුලේ. මේ විදිහට මම හදාරමින් ඉන්නේ දේශපාලන ආර්ථිකය කියන විෂය විශේෂයෙන්ම මාක්ස්වාදී ප්‍රවේශයකින් දේශපාලන ආර්ථිකය කියන විෂය හදාරන එකයි මම මේ වෙලාවේ කරන්නේ. කොහොම නමුත් තිල්ලි මේකට ආරාධනා කරපුවම මම ඇත්තටම හිතුවා ඇයි මට ආරාධනා කරන්නේ මම සෝෂල් සයන්සස් මේ සමාජ විද්‍යාවන් වලින් සමාජීය විද්‍යාවන් වලින් එන කෙනෙක් නිසායි මම මට මේකට ආරාධනා කරන්න කියලා. නමුත් අපි කරපු පළවෙනි සාකච්ඡාව මම හිතන්නේ අපි ඒක ටිකක් निराකරණය කරගත්තා. මොකද අපේ තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධය කියන එක. අපි යමු ඉස්සරහට වගේ ප්‍රශ්නත් එක්ක අපි බලමු කොහොමද කතා කරන්න පුළුවන් කියලා. අනිවාර්යෙන් කල්ප. අපි අපේ සාකච්ඡාවේ කලින් සාකච්ඡාවේදී කතා කරපු විදිහටම අපි බොහොම සරලව දල වශයෙන් කතා කරා මේ මානව ශාස්ත්‍ර අධ්‍යයන ක්ෂේත්‍රය තුළ තියෙන අර්බුද මොනවද සහ ඒ අර්බුදය දැනට කොහොමද බලපාලා තියෙන්නේ කියන කාරණේ ගැන ඔබ කොහොමද කල්පනේ අර්බුදය මොන වගේ විදිහටද දකින්නේ? මම මෙතනදී මම අහන්නම් මාක්ස්වාදයක් විදිහට කොහොමද මේ අර්බුදය ඔබ දකින්නේ මේ මානව ශාස්ත්‍ර අධ්‍යයන ක්ෂේත්‍රය තුළ තියෙන? මම ඒක ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. විශේෂයෙන්ම මම සහ පිළිත් මම දන්න තරමින් මේ වෙලාවේ තමන්ගේ කාලය ශ්‍රමය වැය කරමින් ඉන්නේ මේ අර්බුදය කියන එක තේරුම් ගන්න සහ ඒකට යම් විදිහක මැදිහත් වීමක් කරන්න. මම හිතන්නේ අපි දැන් කරන්න උත්සාහ කරන්නේත් ඒ අර්බුදය ටිකක් විස්තර කරගන්න හදන එක. හැමදේටම වඩා මම හිතන්නේ මේ අර්බුදය අපි හැමෝටම ටිකක් එකක් විස්තර කරන්න අමාරු ප්‍රශ්නයක් තියෙනවා. විස්තර කිරීමේ අසීරුතාවක් තියෙනවා. අනිත් ප්‍රශ්නේ තමයි මේකට තනිව මුහුණ දීමේ බැරිකමක් තියෙනවා. ඒක තනියම निराකරණය කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෙවෙයි. මොකද ඒකට තියෙනවා ලොකු දශක ගානක ඉතිහාසයක් සහ අනිත් වැදගත්ම දේ තමයි මේක යම් විදිහක විශ්වවිද්‍යාල ඇතුළේ තියෙන බල දේශපාලනයට සම්බන්ධයි. පිට තියෙන මහා දේශපාලනයට, ඒ කියන්නේ රටේ තියෙන ජාතික දේශපාලනයට වගේම සම්බන්ධයි මම හිතන්නේ විශ්වවිද්‍යාල ඇතුළේ තියෙන දෙපාර්තමේන්තුවේ සහ පුද්ගලික දේශපාලනයටත් මේක අනිවාර්ය වශයෙන් සම්බන්ධයි. ඉතින් අපි මේකට සරලව සාකච්ඡා කරමු ගැඹුරට යන්න පුළුවන් තැන් අපි ටිකක් එතෙන් ඒ වගේ තැන් ස්පර්ශ කරන්න බලමු. මම හිතන්නේ මෙහෙම දෙයක් මම පටන් ගන්න කැමතියි. මේක විශේෂ මොහොතක් මම හිතන්නේ අපේ ලංකා ඉතිහාසය ඇතුළේ. මොකද අපි 2010න් පස්සේ 2010 මහින්ද රාජපක්ෂගේ ජයග්‍රහණයත් එක්ක වෙච්ච වෙනස නැවතතාවක් අපි ලොකු වටයක් ගහලා අපි ආය ඇවිල්ලා තියෙනවා ඒ තැනටම 2020.
ඒ නිසා මම හිතන්නේ දේශපාලනික වශයෙන් ඉතාම තීරණාත්මක යුගයක් ආරම්භ වෙන්න නියමිතයි. මේ එළඹෙන අවුරුදු කීපය ඇතුළේ. තිල්නි දැක්කද නැහැ මම හිතන්නේ සති කීපයකට කලින් ගෝඨාභය රාජපක්ෂ මැතිවරණ එයාගේ ප්‍රචාරක කටයුතු කරනකොට එයා හොයාගත්ත එක ක්‍රමයක් දැන් මේ කොරෝනා වසංගතය සහ ඒ ප්‍රශ්නත් එක්ක එයා හොයාගත්ත මේ ජංගම ක්‍රමයට මහජනතාවගේ ඉල්ලීම් දෙන එක විදිහක්. කියන්නේ මහජනතාව රැස් වෙලා ඉන්නවා පිරිසක් ඒ මහජනතාව විශේෂ මහජනතාවක් මොකද එයාලා ඇඳගෙන ඉන්නවා අඳුර ගන්න පුළුවන් විශේෂ ටී-ෂර්ට් වගේ. එතකොට ඒ ටී-ෂර්ට් එකෙන් තමයි ජනාධිපතිතුමා අයිඩෙන්ටිෆයි කරගන්නේ මේ මෙයාලට මං ගිහලා කතා කරන්න ඕන කියලා. මේක හරි යුරෝප මේ ඇමරිකන් ක්‍රමයක්. හොඳට මතක තියාගන්න මේ ඇමරිකන් මොඩල් එක මේක තමයි. කියන්නේ ඡන්දදායකයව අඳුර ගන්න ඕනේ ඉස්සෙල්ලා. ඡන්දදායකයව ඒ අපේක්ෂකයා අඳුර ගන්න එක එක ක්‍රම පාවිච්චි කරනවා. මේ එක මොඩල් එකක් තමයි ටී-ෂර්ට් ක්‍රමය. මම වෙන කතන්දරයක් කියාගෙන ඉන්න මම උත්සාහ කරනවා මේක හරියට සම්බන්ධ කරන්න. ඉතින් මේ එක තැනකදී ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ගිහිල්ලා මේ ශිෂ්‍යයෝ පිරිසක් ඉන්න ශිෂ්‍යයෝ පිරිසක් ඉන්න ඒ අයගෙන් කට්ටියකට කතා කරනවා ගිහිල්ලා. එතෙන්දී අහනවා මොනවද ඔයාලට තියෙන ප්‍රශ්න කියලා. ඒකට කියනවා මේ අපිට තියෙනවා රැකියා සම්බන්ධ අවිනිශ්චිතතාවක් ජනාධිපතිතුමනි ඒකට මොනවා හරි කරන්න කියලා. ඒකට අහනවා ගෝඨාභය රාජපක්ෂ මොනවද ඔයාලා හදාරන විෂයන්. ඒතකොට එක එතන ඉන්න ශිෂ්‍යාවක් කියනවා මම හදාරන්නේ දේශපාලන විද්‍යාව කියලා. political science. එතකොට ජනාධිපතිවරයා කියනවා ඉතින් political science study කරලා හරියන්නේ නැහැ. දේශපාලන විද්‍යාව හදාලා හරියන්නේ නැහැ ජොබ් එකක් ගන්න. computer science study කරනවා. හරි. එතකොට මම හිතන්නේ 2020 දී අපි ඇවිල්ලා ඉන්නවට JR ජයවර්ධන 1970 ගණන් 80 ගණන් මම ඒ කාලේ ජීවත් වෙලා මම අහලා තියෙන විදිහට 70 ගණන් 80 ගණන් JR ජයවර්ධන කියලා තියෙනවා මේ ඉතිහාසයේ කලාව ඛණ්ඩද කියලා. අනිවාර්යයෙන්. හරි. එතකොට අපිට පේනවා මේ පාලකයා මේ විෂයන් සම්බන්ධයෙන් හරි අපි මේ දාර්ශනිකව මහන්සි වෙන ශ්‍රමය වගුරවන සහ විශ්වීය වශයෙන් අපි පෝෂණය කරන්න උත්සාහ කරන විෂයන් සම්බන්ධයෙන් තියෙන දැක්ම පාලකයා මෙන්න මේකයි. එතකොට අපිට මේක අරන් යන්න පුළුවන් ප්ලේටෝගේ කාලෙට. ප්ලේටෝගේ කාලේ පාලකයා මිනිසුන්ගේ දාර්ශනික සංවර්ධනය සම්බන්ධයෙන් මිනිසුන්ගේ විමුක්තිය සොයා යාම සම්බන්ධයෙන් තිබ්බ එළඹීම ප්‍රතිවිරෝධය මෙන්න මේකයි. හරි. ඒ කියන්නේ මම යෝජනා කරන අපේ ජීවිතයේ කෙලවර ජොබ් එකක් නෙවෙයි. අපේ ජීවිතයේ අරමුණ ජොබ් එකක් නෙවෙයි. මම හිතන්නේ ඊට වඩා ගැඹුරින් ජීවිතයේ අරමුණ සහ ජීවිතයේ විමුක්තිකාමී හැඩතලයන් හොයාගෙන යන කාලයක තමයි අපි ඉන්න ඕන සහ අපි ඉස්සරහ තියෙන්නේ. ඒ නිසා ජනාධිපතිවරයා මේ දෙන උත්තරය මම හිතන්නේ කලා විෂයන් වලට කරන ලොකු අභියෝගයක්. එතකොට මම හිතන්නේ මේ විෂයන් සම්බන්ධයෙන් විශ්වවිද්‍යාල සහ මේ විෂයන් සම්බන්ධයෙන් මහන්සි වෙන අධ්‍යයන කවවල ඉන්න පිරිස් මේක නම් විදිහකට ටිකක් අවධානයෙන් බලන්න ඕන. මොකද හේතුව තමයි මේ දර්ශනය මේ දැක්ම තමයි මේ දෘෂ්ටිවාදය තමයි අවසාන වශයෙන් ජාතික අධ්‍යාපන ප්‍රතිපත්තියට එනකොට අපි අරගෙන එන්නේ. හරි. මේ දැක්ම තමයි ලෝක බැංකුව, අන්තර්ජාතික මූල්‍ය අරමුදල, ඇමරිකා එක්සත් ජනපදය සහ අනෙකුත් ගෝලීය වශයෙන් තියෙන අරමුදල් දෙන සංවිධාන අරමුදල් නිදහස් කිරීම සහ ඔවුන්ගේ ප්‍රතිපත්ති නිර්දේශ කිරීම ඇතුලේ යෝජනා කරන්නේ නව ලිබරල් අධ්‍යාපන ප්‍රතිපත්තිය ඇතුළට මෙන්න මේ දැක්ම. ඒතර අපි තේරුම් ගන්න ඕන ලංකාවේ ඒජන්තයා ලංකාවේ මේ සම්බන්ධයෙන් තියෙන බලාධිකාරයේ තියෙන දේශපාලන බලාධිකාරය හැසිරෙන්නේ ගණනදුරු කරන්නේ කටයුතු කරන්නේ ඔවුන්ගේ දැක්ම අන්තර්ජාතිකව අර තියෙන දැක්මෙන් කිසිම වෙනසක් නැහැ කියන්නේ. හරි. ඒතර මම හිතන්නේ අපේ අභියෝගය පැති දෙකකට බෙදන්න මම කැමතියි. අපේ අර්බුදයේ පැති දෙකකට බෙදන්න කැමතියි. අර්බුදයේ වඩා පෘථුල එකක්, ඒක වඩා පළල් එකක් දිගට සාකච්ඡා කරන්න එක දෙකකට බෙදන්න කැමතියි. මූලිකව අපිට තියෙන අභියෝගයක් අභ්‍යන්තරිකව විශ්වවිද්‍යාලය ඇතුලේ තියෙන ලොකු අර්බුදයක්. විශ්වවිද්‍යාලය ඇතුලේ මම හිතන්නේ අපි හැමදාටම වඩා බෙදිලා තියෙන්නේ. ඩිපාර්ට්මන්ටලයිස් වෙලා තියෙන්නේ. හරි. එතකොට පෙරදින විශ්වවිද්‍යාල උදාහරණයකට ගත්තොත් එහෙනම් මම හැමදාම කියන එක කතාවක් තමයි පෙරදින විශ්වවිද්‍යාලයේ තියෙනවා එක බිල්ඩින් එකක්. ඒකේ උඩම තියෙන්නේ සෝෂියොලොජි සමාජ විද්‍යා අධ්‍යයනාංශය, ඊළඟට ආර්ථික විද්‍යා අධ්‍යයනාංශය, ඊළඟට තියෙනවා 15ම තට්ටුවේ දර්ශනය සහ මනෝවිද්‍යා අධ්‍යයනාංශය. මම හිතන්නේ මේ අධ්‍යයනාංශ මේ තට්ටු තුනම එකක් වෙන්න ඕන. හරි.
මේකේ තියෙන ස්ට්‍රක්චරල් බෙදීම විතරක් නෙවෙයි මේක ඇතුළේ තියෙන මිනිස්සු ගනුදෙනු කරන විදිය. එකිනෙකා සම්බන්ධව කරන අධ්‍යයනමය වශයෙන් කරන සංනිවේදනය එකක් විය යුතුයි. ඒක ඇතුළේ තියෙන දේශපාලන අපිට වෙනම සාකච්ඡා කරන්න පුළුවන් මොකක්ද ඒකේ හැඩතලය කියන එක. නමුත් මම හිතන්නේ මේ බෙදීම තාම අහිතකර එකක්. හරි. දැන් ඇමරිකා ජනපදයේ කාලයක් ජීවත් වෙන කෙනෙක් විදිහට යම් විදිහක මේ බෙදීම ඇමරිකා එක්සත් ජනපදයේ ටිකක් වෙනස් බෙදීමක්. කියන්නේ මිනිස්සු බෙදිලා හිටියත් වෘත්තීමය වශයෙන් උන් අතර තියෙන යම් විදිහේ සංනිවේදනය. මම හිතන්නේ මේ සංනිවේදනය අපේ ලොකු අර්බුදයකට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ වැඩේ කරගෙන ඉන්න තරකටපත් වෙලා තියෙනවා අධ්‍යයන අංශ. හරි. එතකොට ඒ ගැටලුව තියෙනවා. අපි ඒක සාකච්ඡා කරමු. දෙවැනි අර්බුදය තමයි මම හිතන්නේ අපිට තියෙන දේශපාලනික වශයෙන්. විශේෂයෙන්ම ධනවාදය ඇතුලේ නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්ති ඇතුලේ තියෙන එක කොටසක් විදිහට නව ලිබරල් අධ්‍යාපන ප්‍රතිපත්ති වලට මුහුණ දීමේ අර්බුදය. එතකොට ඒ අර්බුදය අපිට පෙනුණා කොච්චර අමාරුද දලදේශ නිෂ්පාදනයෙන් 6% අධ්‍යාපනයට වෙන් කරගන්න අපි මොන දුකක් වින්දද කියන එක. හරි. එතකොට තාමත් මේ වෙද්දී පාලකයා ලෑස්ති නැහැ ඒක ඒ ප්‍රමාණය ලබා දෙන්න. එතකොට ඒ ප්‍රමාණය කියන එක අපි පෙන්වුවා ඒ කාලෙත් ආසියාවෙත් අපි බොහොම පස්සෙන් ඉන්නේ විශ්වීය වශයෙන් ගත්තත් අපි බොහොම පස්සෙන් ඉන්නේ. ඒ නිසා එක උපක්‍රමයක් විදියට අධ්‍යාපනයට වෙන් කරන දලදේශ නිෂ්පාදනයෙන් වෙන් කරන ප්‍රතිශතය වැඩි කරන්න කියන එක. ඒකෙන් කිසි දෙයක් වෙන්නේ නැහැ ගුණාත්මක වශයෙන් අපිට යාන්ත්‍රණය ඇතුලේ අධ්‍යාපන යාන්ත්‍රණය ඇතුලේ මේක වෙනස් කරන්න බැරි නම් මේකෙන් කිසි දෙයක් වෙන්නේ නැහැ. විශ්වවිද්‍යාල අධ්‍යාපනය විතරක් නෙමෙයි ප්‍රාථමික ද්විතීක සහ තෘතීක අධ්‍යාපනය කියන තුනම ගුණාත්මක වශයෙන් වෙනස් කරන්න බැරි නම් ඒකෙන් කිසි දෙයක් වෙන්නේ නැහැ කොච්චර මුදල් දැම්මත්. නමුත් මම හිතන්නේ ඒ අර්බුද දෙක මට පැහැදිලිව පේනවා යම් විදිහක ඇකඩමියාව ඇතුලේ අවුරුදු 15කට ආසන්න කාලයක් හිටපු කෙනෙක් විදිහට අවුරුදු ඒ වගේ කාලයක් හිටපු කෙනෙක් විදිහට මම හිතන්නේ ඒ අර්බුදේ බොහොම පැහැදිලිව ස්පතු වෙලා තියෙනවා. ඉතින් මම උත්සාහ කරනවා මේක ටිකක් තව දිගට සාකච්ඡා කරන්න ඉස්සරහට. හරි. කවුද දැන් ඔබ සඳහන් කරා පළවෙනි කාරණේ පළවෙනි අර්බුදයට හේතුව එතනදී ඔබ කිව්වා මේ දෙපාර්තමේන්තු අතර තියෙන ගැටණය සහ සමහර පීඨයන් අතර තියෙන ගැටණය. දැන් සමහර විශ්වවිද්‍යාලවල පෙරදින විශ්වවිද්‍යාලය වගේ විශ්වවිද්‍යාලයන් වල අපි දකිනවා මේ පීඨයන් අතර තියෙන ගැටණය ඒක සමහර විට මතයන් උදෙසා තියෙන ගැටණයක් වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් තම අනිත් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් රිසෝසස් නැතුව. ඒ කියන්නේ ශාස්ත්‍ර පීඨය සහ සමාජ විද්‍යා පීඨයන් දෙක අතර තියෙන ගැටණය අන්න ඒ විදිහට මතුවෙන්නත් පුළුවන්. දැන් අපි පොඩ්ඩක් එතන පැහැදිලි කරගමු කොහොමද මේ ගැටණය හේතු වෙලා තියෙන මේ අර්බුදය තවත් උග්‍ර කරන්න. මෙහෙම දෙයක් දැන් මහාචාර්ය සුමනසිරි ලියනගේ එක්ක මම දවසක් කතා කරනකොට එයා මතු කරපු එක කාරණයක් තමයි එයාගේ ජීවිත කාලය තුළ එයා දැකපු එක විශේෂ දෙයක් තමයි කලාපීඨය කියලා කියන්නේ හරි යුනිවර්සල් ෆැකල්ටි එකක්. හරි. ඒ කියන්නේ වෛද්‍ය පීඨය, ඉංජිනේරු පීඨය, විද්‍යාපීඨය මේ හැම පීඨයකම මිනිස්සු එනවා කලාපීඨයට. මොකද මේ මිනිස්සු විශ්වාස කරා කලාපීඨයේ තියෙන හැමෝටම ගන්න පුළුවන් දෙයක්. හැමෝම මිනිස්සු විදියට සෙට් වෙන දෙයක්. හරි. ඒ කියන්නේ එයා උදාහරණයක් විදිහට කිව්ව එක මහාචාර්යවරයෙක්ගේ නමක් මට නම මතක නැහැ ඒක සමා වෙන්න. ඒ මහාචාර්යවරයා වෛද්‍ය පීඨයේ කෙනෙක්. නමුත් මේ මහාචාර්යවරයාට පුළුවන් සරච්චන්ද්‍ර සාහිත්‍ය ගැන කතා කරන ප්‍රාමාණික අවබෝධයේ ප්‍රමාණයෙන් ඔහුට පුළුවන් සාහිත්‍ය සම්බන්ධයෙන් කතා කරන්න. ඔහුට පුළුවන් කලාව විචාරය කරන්න. ඔහුට පුළුවන් විද්‍යාව සහ කලාව අතර තියෙන දාර්ශනික සම්බන්ධය විස්තර කරන්න. ඒතර දැන් කවුද ඒ වගේ අය ඉන්නේ ලංකාවේ? දැන් කවුද අපේ විශ්වවිද්‍යාලයේ ඒ වගේ කී දෙනෙක් අපිට නම් කරන්න පුළුවන්? ඒ වගේ බොහොම ඓන්ද්‍රිය සම්බන්ධයක් ෆැකල්ටිස් ඓන්ද්‍රිය සම්බන්ධයක් තියෙන මිනිස්සෙක් විදියට. මම හිතන්නේ පුළුවන් කියලා. එහෙම හිටියද ඉතාලම අතලොස්සක්. හරි. මම ඒ තිබුණ බැඳීම කැඩලා තියෙනවා. ඒ බැඳීම කැඩෙන්න සාධක ගොඩක් තියෙන්න පුළුවන්. නමුත් මට පේන මානේ තියෙන සාධක කීපයක් කිව්වොත් එහෙම මම හිතන්නේ අපි වඩා ආත්මාර්ථකාමී වෙලා තියෙනවා. ඒ කියන්නේ ගෘහස්ත මිනිස්සු විදිහටත්, හරිම ඩොමෙස්ටිකේටඩ් වෙච්ච මිනිස්සු විදිහටත් දැන් විශ්වවිද්‍යාල ඇතුලේ නෑනේ ගොඩක් විද්‍යාර්ථියෝ නෑ. ඒ කියන්නේ ගොඩක් ඩොමෙස්ටිකේටඩ් මිනිස්සු ඉන්නේ. එයාලා කරන්නේ මේ කැරියර් එකක්. කැරියර්ස්ලා තමයි ගොඩක් අය ඉන්නේ. ඒ කියන්නේ වෘත්තීය හඹාගෙන යන අය තමයි ඉන්නේ. එයාලට වැඩක් නෑ මේ ගොඩක් අයට වැඩක් නෑ දැනුම කියන එක හඹාගෙන යන එක තෘත් කියන එක වැඩක් නෑ.
එතකොට එමන්සිපේෂන් කියන එක වැඩක්ම නැති මාතෘකාවක් වෙලා තියෙනවා. විමුක්තිය කියන එක. එතකොට ගොඩක් අයට අවශ්‍ය නැහැ පොත් ලියන්න, ලිපි ලියන්න, වාද කරන්න, සංවාද කරන්න කිසි කෙනෙකුට වැඩක් නැහැ. යාලා කරන්නේ ජොබ් එකක් ගොඩක් අය. එයාලා 6ට පස්සේ 4න් පස්සේ ගෙදර යනවා. හරි. එතකොට මේ කල්චර් එක, මේ සංස්කෘතිය මම හිතන්නේ බිඳිලා තියෙන්නේ ඊටාම තීරණාත්මක විදිහට අර මං කියපු අර ඕගනික් විදිහට මිනිස්සු සම්බන්ධ වෙච්ච කල්චර් එක. එතකොට ඒ නිසාම මං හිතන්නේ ලොකු අර්බුදයක් තියෙනවා අපිට එකිනෙකා වටහා ගැනීමෙන්. හරි. ඒ කියන්නේ විද්‍යාපීඨයේ කෙනෙක්ට කලාපීඨයේ ඉන්න මිනිස්සෙක්ව වටහා ගන්න පුළුවන් ඒ කියන්නේ මං කියන්නේ මේ මිනිස්සු විදියට නෙමෙයි මේ චරිත විදිහට නෙමෙයි මං කියන්නේ මේ අපි කරන මේ දැනුම ගවේෂණය කියන එක. තේරුම් ගැනීමේ ලොකු අර්බුදයක් තියෙනවා. මං වඩා කැමති මිනිස්සු දේශපාලනිකව සාකච්ඡා කරලා සංවාද කරලා එකඟතාවලට නොයන එකට නිශ්ශබ්දව ඉන්නවට වඩා. හරි. ඒක වඩා දේශපාලනිකයි. ඒ කියන්නේ අපේ තියෙන කෙනෙක් ජාතිවාදියෙක් වෙන්න පුළුවන්, ජාතිකවාදියෙක් වෙන්න පුළුවන්, වර්ගවාදියෙක් වෙන්න පුළුවන්, මාක්ස්වාදියෙක් වෙන්න පුළුවන්, ස්ත්‍රීවාදියෙක් වෙන්න පුළුවන්, නව ලිබරල් වාදියෙක් වෙන්න පුළුවන්. හැබැයි මේ අපි හැමෝම සාකච්ඡා කළ යුතුයි. අපි හැමෝම සංවාද කළ යුතුයි. එතකොට ඒ සංවාදය ඇතුලේ තමයි අපිට තේරුම් ගන්න පුළුවන් එකිනෙකාගේ දේශපාලන ආස්ථානය. ඒ දේශපාලන ආස්ථානයේ තේරුම් ගැනීම වඩා දේශපාලනිකයි. නිශ්ශබ්දව අර ලින්ක් මැඩියෝ ඉන්නවා වගේ. මම හිතන්නේ මේ මොහොතේ විශ්වවිද්‍යාලේ තියෙන ඒ වගේ තැනක. විශ්වවිද්‍යාල ඇතුලේ මේ සංවාද සංස්කෘතිය දේශපාලන සංස්කෘතිය සම්පූර්ණ බෙදලා තියෙනවා. ඒකට එක පැහැදිලිව වග කියන්න ඕන එක පිරිසක් තමයි ශිෂ්‍ය සංගමය. ඒකට හේතුව තමයි ශිෂ්‍ය සංගමය සම්පූර්ණ බලාධිකාරය හොබවනවා සියලුම දේශපාලන සංවාදවල විශ්වවිද්‍යාල ඇතුලේ සිද්ධ වෙන. ඒ විශ්වවිද්‍යාල ඇතුලේ සිද්ධ වෙන සියලුම දේශපාලන සංවාදවල බලාධිකාරය ශිෂ්‍ය සංගම හොබවන අතරෙම ඔවුන් තමන් ප්‍රිෆර් කරන තමන් කැමති සංවාදවලට ඉඩ දෙනවා අනිත් සංවාදය යම් විදියක වහලා. ඒකේ සීමාකම් තියෙන්න පුළුවන්. ශිෂ්‍ය සංගමයට මම සම්පූර්ණ හිසනම ආචාරණය කරන තැන් තියෙනවා සහ ඒ වගේම සම්පූර්ණ විවේචනය කරන තැන් තියෙනවා. විශේෂයෙන්ම නවකවාදයේ සම්බන්ධයෙන් ඔවුන්ගේ තියෙන ආස්ථානය මොකක්ද කියන එක තාම පැහැදිලි කරලා නැහැ ලංකාවට. හරි. ඒකට පැහැදිලිව වග කියන්න ඕන දේශපාලන පක්ෂ ප්‍රමාණයක තියෙන අපි ඒක මේ සාකච්ඡාවේදී නොගෙනෙමු. නමුත් ඊටාම තීරණාත්මක විදිහට විශ්වවිද්‍යාලවල ප්‍රගමනය සම්බන්ධයෙන් කළ යුතුම වගකීමක් ශිෂ්‍ය සංගම් වලට තියෙනවා. ඒක තීරණාත්මකයි ආචාර්ය මණ්ඩලයටත් වඩා අතිශය තීරණාත්මක කාර්යභාරයක් තියෙන ශිෂ්‍ය සංගම් වලට. මොකද ඔවුන් තමයි සංස්කෘතිය අඳුරන්නේ, ඔවුන් තමයි සමාජවාදය කියන එක අඳුරන්නේ. ඔවුන්ට තමයි සමාජවාදී සම්බන්ධයෙන් කළ හැකි බොහෝ දේවල් වල කැපැසිටි එක තියෙන්නේ. මම හැම වෙලේම කියනවා බූස් එකේ එළලා තියෙන පින්තූර තුනක් මාක්ස්ගේ, ලෙනින්ගේ සහ එංගල්ස්ගේ. මේ පින්තූරයට ඉඳගෙන තමයි බොහෝ විට නාවකවාදී සිද්ධ වෙන්නේ. එතකොට මම අහපු ප්‍රශ්නයක් තමයි ඉස්සරහත් බොහෝ අයගෙන් කොහොමද මේ මනුෂ්‍යත්වයේ සම්බන්ධයෙන් මෙච්චර ගැඹුරින් කතා කරපු තුන් දෙනෙක්ගේ පින්තූර එල්ලගෙන ඔයාලා මේ වැඩේ කරන්නේ මෙතන කියන්නේ. මම දන්නේ උත්තරයක් තියෙනවද කියලා. උත්තරයක් හොයාගන්න වෙයි. මොකද උත්තරයක් හොයාගත්තේ නැත්නම් මිනිස්සු ප්‍රතික්ෂේප කරනවා මේ දේශපාලනයත්. අපිට මේක ඉස්සරහට කරගෙන යන්න වෙන්නේ නැහැ. ඒක තීරණාත්මකයි. ඒ නිසා මම හිතන්නේ එකක් තමයි මේ බලාධිකාරයට කළ හැකි වැඩ කොටසක් තියෙනවා. ශිෂ්‍යාවන් සම්බන්ධයෙන් කළ හැකි වැඩ කොටසක් තියෙනවා. දාර්ශනිකව මේ වැඩ කොටස ආරම්භ කිරීම මම හිතන්නේ මේ යුගයේ අතිශය වැදගත්. නිවැරදි ප්‍රශ්න අහනවා කියන එක මේ යුගයේ අතිශය වැදගත්. මොකද අපි ඉන්නේ ඉතාම තීරණාත්මක දේශපාලන නිමේෂයේ. ලංකාව සම්පූර්ණ අංශක 180ක් කැරකිලා නැවත වතාවක් ජාතිකවාදයට හැරිලා තියෙන්නේ. ඒ නිසා විමුක්තිකාමී විශ්වාස කරන දේශපාලන කොටසක් විදිහට ශිෂ්‍ය සංගමයට මම හිතනවා අතිශය බරපතල කාර්යභාරයක් තියෙනවා ඉස්සරහදී කරන්න. ඒ වගේම ආචාර්ය මණ්ඩලයක් තියෙනවා. ආචාර්ය මණ්ඩලයේ තියෙනවා තමන්ගේ තියෙන වෘත්තීයමය මම කියන්නේ මම ඒකට පාවිච්චි කරන වචනේ තමයි මේ ඇකඩමික් ඉන්ඩිවිජුවලිසම් කියන එක. මේ ඒක පැත්තකින් තියලා සහ ප්‍රිවිලේජස් පැත්තකින් තියලා දැනුම නිර්මාණය කිරීමේ කාර්යභාරයට මම හිතන්නේ මැදිහත් වෙන්න ලොකු වගකීමක් තියෙනවා. මේ මම පැහැදිලිව කියන්න ඕන එක දෙයක් තියෙනවා මේ කිසි දෙයක් පුද්ගලික විවේචන නෙමෙයි. සහ දැන් අපි කොච්චර කතා කරත් මේක මම හිතන්නේ මේක අපිට කරන්න පුළුවන් එකම පොසිබල් විදිහ තමයි. ඒක කරන්න පුළුවන් එකම විදිහ තමයි මේකට ක්‍රියාශීලීව මැදිහත් වෙන එක. ඒ නිසා ඒක ඇතුළේ එන අරුබුද වලට ප්‍රශ්න වලට මුහුණ දෙන එකත් මම හිතන්නේ මේ සාකච්ඡාවලම එක කොටසක් කියලා. අනිවාර්යයෙන්.
කල්ප ඔතන හොඳ තැනක් ඔබ මතු කරා මේ අර දැනුම නිර්මාණය කිරීම දැනුම නිෂ්පාදනය කිරීම ගැන. එතනදී මේ දෙපාර්තමේන්තු අතර තියෙන යම්කිසි කොහොමද මම ඒක කියන්නේ ඝට්ටනයක්ම තමයි කියන්නේ සමහරට social status එකේ යම්කිසි දෙපාර්තමේන්තුවක තියෙන social status එක නිසා ඒවා අනිත් දෙපාර්තමේන්තු අතර සම්බන්ධ වීමෙන් වැළකීලා ඉන්නවා. ඒවත් එක්ක මොහරි ඩයලොග් එකක් ඉනිෂিয়েට් කිරීමෙන් වැළකීලා ඉන්නවා. සහ මේ වගේ හේතුත් මේ වගේ පරිසරයක් නිර්මාණය කරන්න හේතු වෙලා තියෙනවා කියලා අපි කලින් කතා කරා කල්ප පොඩ්ඩක් ඒක ගැන මතක් කරමු. මං හිතන්නේ ඒක බොහොම පැහැදිලිව වෙලා තියෙනවා. මොකද එකක් තමයි සමහර දෙපාර්තමේන්තු තියෙනවා ඉතාමත් දැවැන්ත දෙපාර්තමේන්තු. මම මේක අපි ගෙමු ආර්ට්කල්චර් එකට. මොකද ඒක එහෙම නැත්නම් ඒරුමක් වැඩක් වෙනවා නොදන්න දේවල් ගැන කතා කරන එක. ඉතින් මම දකිනවා ලොකු බෙදී යාමේ විෂමතාවක් එකක්. දැන් බෙදී යාමේ විෂමතාව මුදල් බෙදී යාමේ විෂමතාව විතරක් නෙවෙයි. කියන්නේ මේ ප්‍රතිපාදන බෙදී යාමේ විෂමතාව කියන එක විතරක් නෙවෙයි. ඔක පටන් ගන්නේ අර මං කියපු මුලින් කියපු කාරණේ. මොකද්ද අපිට මේ දර්ශනය සහ humanities සම්බන්ධයෙන් අපිට තියෙන මේ පොඩි කාලේ ඉඳන් අපිව මේ අපිට රෝපණය කරපු අදහස මොකද්ද කියන්නේ. සමාජයක් විදිහට මං හිතන්නේ රෝපණය කරපු අදහස ඊටාම නරක එකක්. ඒ කියන්නේ ජොබ් එකක් කරන්න. හරි? වැඩිපුර සල්ලි හම්බ වෙන ලංකාවේ තියෙන ලොකුම හීනෙනේ ඉංජිනේරු පුතෙක් සහ ඉංජිනේරු පුතෙකුයි දොස්තර දුවකුයි දොස්තර පුතෙකුයි හීනේ තියෙන්නේ. හරි? ඒවා හරි පුහු ඊටාම පුහු ගෘහස්ත හීන. හරි? දොස්තර පුතාලා දුවලා මොනවද කරන්න කියන එක බොහොම පැහැදිලි. මේ රෝගීන්ට සලකන විදිය දැක්කහම පැහැදිලි මොකද්ද මනුෂ්‍යත්වය කියන්නේ. හරි? මේ විවේචනයක් කියන්නේ මේ අනිවාර්යයෙන් එකක් නෙමෙයි. විවේචනයක් කියන්නේ ඒක බොහොම පැහැදිලි මං නැවතිලා ඉඳලා තියෙන රෝහල් වල බොහොම හොඳින් සලකපු අවස්ථාවක් තියෙනවා. ඊටාම නරක විදියට සලකපු අවස්ථාවක් තියෙනවා. හරි? එනිසා මං හිතන්නේ ඒ හීන හඹාගෙන යාම සම්බන්ධයෙන් අපිට රෝපණය කරපු අදහසක් තියෙනවා. මේක බොහොම දිගට සාකච්ඡා කරලා දැන් මම හිතන්නේ වැදගත් මේක කතා කරන එක. ඉතින් අර ජනාධිපතිවරයා අර විදිහට කියද්දී A level කරන ළමයෙක් ශිෂ්‍යාවකට කියද්දී ඔයා කරන්න කම්පියුටර් සයන්ස් කියලා මම හිතන්නේ එතනින්ම ඒ හඹාගෙන යන හීන ඉවරයි. හරි? එතකොට ගෙදරක් ඇතුලේ ගත්තාම අපි දන්නවා අපි හැමෝම මේකට මුහුණ දීලා තියෙනවා. කොච්චර අපිට පුද්ගලිකව මට නෑ. නමුත් මිනිස්සු දෙමාපියෝ බල කරනවා. මේ විෂයන් කරන්නවා මේවා කරන්න. එතකොට මම හිතන්නේ නිර්මාණශීලීත්වය මිනිස්සුන්ගේ තියෙන උවමනාවල් එතනින්ම ඉවර වෙනවා. හරි? එතකොට අරුබුදේ ඊට වඩා ගැඹුරට යනවා කියලා මම කියන්නේ හැම වෙලේම. අපේ පාසල් ඇතුලේ අපිට දීලා තියෙන නිර්දේශ කරන විදිහ තමයි මේ විෂයන් තෝරගන්න. මෙන්න මේවා කරොත් ඔබට පුළුවන් මේ මට්ටමට යන්න, මේ රස්සාව තෝරගන්න. සමාජය ඉහළට යන්න, සමාජයේ වැජිතෙන්න පුළුවන් කියන එක තමයි මම හිතන්නේ අපිට දීලා තියෙන ඊටාම නරක පූර්වාදර්ශය. ඒ නරක පූර්වාදර්ශය ඇතුලේ තමයි අපිට පැහැදිලිව පේනවා. දැන් ආර්ථික විද්‍යාව විෂයක් විදිහට ගත්තොත් අපිට මට ඊටාම පැහැදිලිව කියන්න පුළුවන් අපිට එන ඉන්ටේක් එක. A level වලින් විශ්වවිද්‍යාල ප්‍රවේශයට තේරිලා විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව කරන්න යන පිරිස ඊටාම වේගෙන් අඩු වෙනවා. හරි? ප්‍රමාණිකූලව අඩු වෙනවා. භාෂා විෂයන් සම්බන්ධයෙන් මම දන්න තරමින් ඒක ඊටාම නරක තැනකට ඇවිල්ලා තියෙනවා. භාෂා විෂයන් වල දෙපාර්තමේන්තුවට ළමයි ආයෙ හොයාගෙන යන්න වෙලා තියෙනවා. මේ ළමයින්ට ආයෙ කෝල් කරන්න වෙලා තියෙනවා ඉන්ටර්වියුස් වලට එන්න අපිට chance එකක් දෙන්න පුළුවන් මේ ස්ටඩිස් කරන්න. හරි? ඒ වගේ මට්ටමකට ගිහිල්ලා තියෙනවා. එතකොට මේ දරුණු ඛේදවාචකය රාජ්‍ය විශ්වවිද්‍යාල මේ විදිහට සිද්ධ වෙද්දී මම දැන් අපි පහුගිය කාලේ දැක්ක කොච්චර මේ ප්‍රයිවට් යුනිවර්සිටිස් ලංකාවේ ආරෙනවද කියන්නේ. ප්‍රයිවට් යුනිවර්සිටිස් වලට යන්න පුළුවන්, වේදම් කරන්න පුළුවන්. තාම ප්‍රිවිලේජ් ක්ලාස් එකකින් එන මිනිස්සු අර වගේ අඩු සුදුසුකම් වැඩි සුදුසුකම් තියන තැන යන්න පුළුවන් කැමති නම් තාම අඩු සුදුසුකම් තියනවා. ඒ දැක්ක උදාහරණ තමයි තාම අඩු සුදුසුකම් තියන ශිෂ්‍යාවන් ඒවට ගිහිල්ලා ඔවුන්ගේ ඊළඟ ජම්ප් එක තමයි පිට රටකට යන එක. හරි? මේ ජම්ප් එක ගන්න බෑ සාමාන්‍ය ශිෂ්‍යාවකට ලංකාවේ. හරි? එතකොට ඒ අර්බුදේ මං හිතන්නේ ඉන්ටේක් එකේ ඉඳන් අපිට පහළට දකින්න පුළුවන්. අනිත් එක තමයි වා කියපු කාරණේ තමයි මේ දෙපාර්තමේන්තු අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධය මං කලින් කිව්වා වගේම බිඳිලා තියෙනවා. ඒ සම්බන්ධය ඊටාම අර මේ
ඔෆිෂියල් අර මේ ලිපි ලේඛන සම්බන්ධයෙන් වෙන ගණදෙනු වෙන එකකට එහාට ගිහිල්ලා නැහැ. හරි. මට මතකයි මම හිතන්නේ 2008 වගේ කාලෙක මම විශ්වවිද්‍යාලයට ගිහපු අලුත පෙරදෙන විශ්වවිද්‍යාලේ ඩෙස්මන් මාලිකාරච්චි අබා චිත්‍රපටය සම්බන්ධයෙන් සාකච්ඡාවක් කරා. ආර්ට්ස් තියටර් එකේ කරේ. ඉතින් ඒකට ඇවිල්ලා හිටිය ඒ කියන්නේ ඉකොනොමික්ස් කරන අයගෙන් ඇවිල්ලා හිටියේ නෑ ගොඩක් අය. ඉතින් මම විතරයි ඇත්තටම එතන ගිහිල්ලා හිටියේ. මම වාට උදාහරණයක් කියන්නේ මේ ඒ අන්‍යෝන්‍ය සම්බන්ධය කොච්චර දුරකට බිඳිලා තියෙනවද කියන එක. අනිත් එක තමයි මම සෙකන්ඩ් ඉයර් එකේ කරපු එක සබ්ජෙක්ට් එක තමයි එකක් තමයි මේ ෆයින් ආර්ට්ස් ඩිපාර්ට්මන්ට් එකේ ෆිල්ම් ඇන්ඩ් ටීවී කියන සබ්ජෙක්ට් එක. ඉතින් ඒක කරන්නේ ඉකෝන් අය මගෙන් අහනවා ඇයි මේක කරන්නේ කියලා. ඉතින් මම දෙන උත්තරේ මොකද්ද? හරි. මම පෙන්නන්නේ මේ ඒ සම්බන්ධයේ ප්‍රශ්න කරනවා මේ. ඒ සම්බන්ධයේ ප්‍රශ්න කරනවා. මොකද හේතුව තමයි එයාලට තේරුම් කරගන්න බෑ මං ෆිල්ම් ඇන්ඩ් ටීවී කරලා කොහොමද සෙන්ට්‍රල් බැංක් යන්නේ වගේ එක. මං ෆිල්ම් ඇන්ඩ් ටීවී කරලා කොහොමද ට්‍රෙෂරි එකට යන්නේ. ඒ කියන්නේ ලොජික් එක ඔළුවේ තියෙන. අනිවාර්යයෙන්. ඒකට ඒ මං හිතන්නේ මේ දාර්ශනිකව තියෙන මෙහෙයවීම ඒ බැලන්ස් එක අපේ ගිහිල්ලා තියෙනවා. දැන් මේ බැලන්ස් එක හදන එක මං හිතන්නේ පරිස්සමෙන් හෙමින් කරන්න ඕන වැඩක්. ඒක අපේ પરම්පරාවට අයිති වැඩක්. මොකද අපේ પરම්පරාව මං හිතන්නේ අර මහාචාර්ය සුමනසිල්ලේනගේ හැම වෙලේම කියනවා එයා කවදාවත් දැක්කේ නැහැ කියලා මේ බයිලින්ගල් මේ භාෂා දෙකකින් වැඩ කරන්න පුළුවන් પરම්පරාවක් ලංකාවෙන් පිටට ගිහිල්ලා ආපහු ලංකාවට එනවා. ඉතින් මම හිතන්නේ ඒ අපේ પરම්පරාව. දැන් අපිට තියෙන ලොකු වගකීමක් එතනදී ඒක ඒ වගකීම හරියට ඉෂ්ට කරන්න. මගේ අදහස. ඔව් අනිවාර්යෙන් කල්ප අපි කතා කරමු මේ පොඩ්ඩක් ඔබේ ක්ෂේත්‍රය ගැන සහ ඔබ කොහොමද මේ ප්‍රශ්නෙට මාක්ස්වාදය වගේ ශාස්ත්‍රීය එළඹුමකින් තියෙන පිටිවහල මොන වගේද මේ වගේ ප්‍රශ්නයකට අපි මුහුණ දෙනකොට? මම හිතන්නේ මම ඒ ප්‍රශ්නෙට එන්නම්. ඒකට මම උත්සාහ කරන්න මගේ කතාව කියන්න. මොකද මම හිතන්නේ අපි හැමෝම ජීවත් වෙන අපේ කතාව කියන්නේ අන්තිමට. ඒතර අපිට මම හිතන්නේ අපේ ජෙනරේෂන් එකට වෙලා තියෙන අපේ කතාව කියනකට වඩා මැරිච් අයගේ කතාව කියන්නේ. මොකද අපිට කලින් ජෙනරේෂන් ගානක් මැරිලා තියෙනවා ලංකාවේ සහ අපේ ජීවිත කාලය ඇතුළත ඒ මැරිච් අයගේ කතාව කියන එක මම හිතන්නේ අපි දැන් කරන්නේ. එහෙනම් අපි යුද්ධය සහ විප්ලවයේ දරුවෝනේ අපි. මං හඳුනගන්නේ මාව එහෙම. කියන්නේ මම විප්ලවයේ සහ යුද්ධයේ දරුවෙක්. ඒක මම දැක්කේ මැරෙන එක ගොඩක් අය. එතකොට මේ මල ඉතිහාසයක් සම්බන්ධව අපි තාම සාකච්ඡා කරා. ඉතින් අපේ ඉතිහාසයට පණ දෙන එක මං හිතන්නේ අපේ වැඩක්. අපි ඒක කතා කරමු ඊළඟ සාකච්ඡාවකදී. දැන් මගේ ඉතිහාසය ගැන මගේ කතාව මං කියන්න උත්සාහ කරොත් මං එන්නේ තාම මේ නව ලිබරල් වාදී ආර්ථික විද්‍යාව හදාරපු කෙනෙක් විදිහට. කියන්නේ නම සම්භාව්‍යවාදී. අපි කියමු නියෝ ක්ලාසිකල් ඉකොනොමික්ස් හදාරපු කෙනෙක්. අවුරුදු 4ම මං හිතන්නේ මං කරේ මේ නියෝ ක්ලාසිකල් ඉකොනොමික්ස් ස්ටඩි කරන එක. ඊටාම මට අනුව ඉතාම නරක විෂයක්. ඒකට හේතුව තමයි ඒක ඇතුලේ තියෙන ඒක ඇතුලේ ගැඹුරු දාර්ශනික හරයක් විදිහට තියෙනවා නම් තියෙන්නේ ධනවාදය ජස්ටිෆයි කරන ධනවාදී කියන එක මේ සාධාරණීකරණය කරන එකයි ඒකේ තියෙන දෘෂ්ටිවාදයේ මේ හරය සරලව කියනවා. ඉතින් 4 වෙනි අවුරුද්දේ යම් විදිහක මේ 4 වෙනි අවුරුද්දේ මට මේ මහාචාර්ය සුමනසිල්ලේනගේ එක විෂයක් තිබ්බ මේ ස්පෙෂල් ටොපික්ස් ඉන් පොලිටිකල් ඉකොනොමි කියලා. දේශපාලන ආර්ථිකයේ විශේෂ මාතෘකා කියලා එක විෂයක්. ඉතින් මම මේක කරන්න පටන් ගත්තාම මට තේරුණා මේක මේ එයාගේ වචන වලින් කියනවා නම් ආර්ථික විද්‍යාව කොච්චර පෞකාර විෂයක්ද කියන්නේ. හරි එයාගේ වචන වල කියන්නේ මහාචාර්ය සුමනසිල්ලේනගේ හැම වෙලේම කියන්නේ ආර්ථික විද්‍යාව අතිශය පෞකාර විෂයක් කියලා. ඒකට හේතු තියෙන අපිට කතා කරන්න පුළුවන්. ඉතින් මම ඒකෙදි තේරුම් ගත්තා මේකේ තියෙන එක සීමාකම්. නව සම්භාව්‍යවාදී ආර්ථික විද්‍යාව තියෙන සීමාකම්. සහ දාර්ශනිකමය වශයෙන් මේකට යන්න පුළුවන් ගැඹුර මෙන්න මෙච්චරයි කියන එක මම තේරුම් ගත්ත එක කාරණයක්. ඉතින් මම උත්සාහ කරා තනිව කියවන්න මාක්ස්. මොකද එයා බොහෝ විට මහාචාර්ය සුමනසිල්ලේනගේ නිර්දේශ කරපු බොහෝ ලියවිලි තිබුණේ මාක්ස්වාදය සම්බන්ධයෙන්. හරි. එතකොට එයා නිර්දේශ කරපු එක ආර්ථික විද්‍යාඥයෙක් තමයි දේශපාලන ආර්ථික විද්‍යාඥයෙක් තමයි අන්වර් ෂෙයික් කියන කෙනා. අන්වර් ෂෙයික් මම දැන් මගේ අධ්‍යයන කටයුතු කරන
ආර්ථික අධ්‍යයන කටයුතු කරන නිව් ස්කූල් එකේ නිව් ස්කූල් සෝෂල් රිසර්ච් කියන තැන ඉන්න මහාචාර්යවරයෙක්. ඉතින් එයා දුන්නා ඒ අනුශයකේ ආටිකල් එකක්. ඒ ආටිකල් එකේ ටයිටල් එක තමයි The First Great Depression in the 21st Century කියන එක. කියන්නේ 21 වෙනි සියවසේ මහා අවපාතය කියන එක. එයා 2008 විතර ලියපු ආටිකල් එකක්. 2010 වගේ. ඉතින් ඒක සාකච්ඡා කරේ 2008 මූල්‍ය අර්බුදය සම්බන්ධයෙන්. ඒකේ තිබ්බ ඒකට මාක්ස්වාදී මේ විදිහට දුන්න අර්ථකථනය. ඉතින් මම ඒක කොහොම මේ මට ඒක හරිම ස්ට්‍රයිකින් එක්ස්පීරියන්ස් එකක් ඒ සම්පූර්ණ කෝස් එකම. ඉතින් මම බොහොම මහන්සියලා වැඩ කරා. මගේ ඩිසර්ටේෂන් එකට වැඩ කරනවට වඩා මම මහන්සියලා වැඩ කරා ඒ කෝස් එක සම්බන්ධයෙන්. ඒකේ බොහොම යා හරිම විචිත්‍රවත් විදිහට උගන්වන කෙනෙක්. ඒ ප්‍රසන්ටේෂන්ස් තියෙනවා. ඒ වගේ දේවල් වලට බොහොම මහන්සියලා වැඩ කරා. ඉතින් ඒක ලොකු ටර්නින් පොයින්ට් එකක්. මොකද මේ වෙනකන් මේ දුවන්න මේ මැරතන් එක දුවන්න මම හිතන්නේ ලොකු එනර්ජි එකක් එතනදී හම්බුණා කියන එක මම හිතන්නේ මට කියන්න තියෙනවා. ඉතින් මම අවුරුදු කීපයක් පෙර දිනේ වැඩ කරනකොටත් සම්පූර්ණ කාලය මිඩංගු කරේ මාක්ස් කියවන්න එකක්. පොඩි ටිප් එකක් දෙන්න කැමති මේ කියවන්න කැමති අයට මේ පෙරදින විශ්වවිද්‍යාලයේ ලයිබ්‍රරි එක කියන්නේ මේ ට්‍රෙෂර් මේ එක මේ මොකක්ද ඒකට කියන්නේ මේ එක මේ ලොකු නිදන් වස්තුවක් වගේ එකක්. පුළුවන් නම් කියවන්න කැමති හැම ශිෂ්‍ය ශිෂ්‍යාවක්ම කරුණාකරලා යන්න ලයිබ්‍රරි එකට. මොකද මේ රටේ හොයාගන්න බැරි සමහර පොත් තියෙනවා ඔය පොත්ගුලිය හැංගිලා. මම කරන එක දෙයක් තමයි පෙරදිනේ ආපුවම නිවාඩුවට ෆොටෝකොපි කරගන්නවා සම්පූර්ණ පොත් තියෙනවා. අරගෙන ඇවිල්ලා මෙහෙ ඇවිල්ලා කියවන්න හේතුව තමයි ඒ පොත් මෙහෙ හොයාගන්න බෑ. එක්ක අතිශය දුර්ලභයි, අතිශය එක්ස්පෙන්සිව්. මේ හරිම ගණන්. ඉලා අධිකයි. ඒ නිසා සමහර පොත් තියෙනවා මේ 1970 න් පස්සේ කවුරුත් බරව කරලා නැහැ. හරි. ඒ තමයි මම හිතන්නේ අපේ අර්බුදේ සාක්ෂි. ඔන්න තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් පොත් මේ ලයිබ්‍රරි එකේ කවුද පාවිච්චි කරලා තියෙන, කවද්ද බරව කරලා තියෙන කියලා. කියන්නේ මේ අර්බුදයේ 90 ගණන් වලින් පස්සේ බොහෝ ෆිලොසොෆිකල් පොත් එහෙම අරගෙනම නැහැ කට්ටිය. හරි. ඊට පස්සේ අර මේ සමහර ඉරෝටික් පේන්ටින්ග්ස්, ඉරෝටික් ප්ලේට්ලට් තියෙන ඒවා කපාගෙන ගිහිලා තියෙනවා. ඒකේ පෙන්නන වෙන සයිකොලොජි එකක් ශිෂ්‍යාවන්ගේ ඉන්න අයගේ වෙන සයිකොලොජි එකක් පෙන්නනවා මේ ඉරෝටිසම් සම්බන්ධ ඉරෝටික් සම්බන්ධයෙන් එයාලා මේ කපාගෙන ගෙදර තියාගන්න තමයි එයාලගේ උවමනාව තියෙන්නේ. මේ මං කියන්නේ මේ අපේ තියෙන හිල්, අපේ සිදුරු, අපේ තියෙන ප්‍රශ්න. හරි. අපේ ඇකඩමියාව ඇතුළේ තියෙන ප්‍රශ්න. ඒ කියන්නේ පොත් කියවන්නේ කපාගෙන ගෙදර අරන් යනවා. ඒක තමයි කල්චර් එක. එතකොට ඉතින් මම ඊට පස්සේ දිගට මාක්ස් කියවන අතරම උත්සාහ කරනවා මේ ලංකාවේ ජාතික ප්‍රශ්න සම්බන්ධයෙන් ස්ටඩි කරන්න. මොකද යම් විදිහක ජාතික ප්‍රශ්නය කියලා කියන්නේ විමුක්තිය සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නය පැති දෙකකින් ගැටෙන එක තැනක්. එකක් තමයි LTT සංවිධානයකට දුන්න ආදර්ශය, LTT සංවිධානයකට අප්‍රෝච් කරපු විදිය සහ ඒකට දකුණේ විමුක්තිකාමී සංවිධානයක විදිහට ජවිපේ ඒකට දුන්න අර්ථකථනය. මොකද්ද කියන එක යම් විදිහක ගැටෙන එක තැනක් තමයි ලංකාවේ ජාතික ප්‍රශ්නය. දෙමළ ජාතික ප්‍රශ්නය. මම ඒකට සෑහෙන කාලයක් මිඩංගු කරා, ඒක තේරුම් ගන්න, ඒක අධ්‍යයනය කරන්න. ඉතින් මගේ නිබන්ධනය වෙන්නෙත් මගේ විශ්වවිද්‍යාල කාලේ කියන්නේ අන්ඩර්ග්‍රැජුවේට් කාලේ පළවෙනි නිබන්ධනය වෙන්නෙත් පශ්චාත් යුද සංවර්ධනය සම්බන්ධයෙන්. ඒකට මම සෑහෙන කාලයක් මිඩංගු කරා මගේ ජීවිතයෙන්. සහ ඊට පස්සේ මම ඇමරිකාවට එනවත් එක්කම සමාජ පරීක්ෂණ පිළිබඳ නව පාසලේ මට හම්බ වෙනවා ආචාර්ය උපාධිය හදාරන්න අවස්ථාවක්. ඒකත් එක්ක මම හිතන්නේ යම් විදිහක ලොකු උදව්වක් වෙනවා. ඇකඩමියාව ඇතුලේ මේක ඊටාම සංවිධිතව සහ සංවිධිතව හදාරන්න. ඉතින් ඕකයි මගේ කතාව. බොහොම සරලව. ඉතින් මම අනිත් වැදගත්ම දේ තමයි මම හිතන්නේ මේක ඇතුලේ අහපු අනිත් කොටස තමයි ඇයි මාක්ස්වාදය කියන එක. හරි. ඇයි මාක්ස් කියන එක ගොඩක් අය අහන ප්‍රශ්නේ. ඉතින් ඇයි මාක්ස් කියන එකට ඉතින් මම උත්තරයක් දෙනවට අමතරව මට කියන්න පුළුවන් අහගෙන ඉන්න අයටත් දෙලිනටත් කියවන්න පුළුවන් නම් ටෙරි ඊගල්ටන්ගේ පොතක් තියෙනවා Why Marx was right කියලා. මාක්ස් නිවැරදියි කියලා. ඒක කිව්වොත් වඩා සංවිධිත උත්තරයක් හම්බෙන්න පුළුවන්. ඇයි මාක්ස් තාම රෙලෙවන්ට්? ඇයි මාක්ස් කියන්නේ මාක්ස් 19 වෙනි සියවසේ දාර්ශනිකයෙක් නොවෙන්නේ සහ ඊටාම ෆියුචරිස්ටික්, ඊටාම අනාගතවාදී දාර්ශනිකයෙක් වෙන්නේ කියන එකට ඒකෙන් උත්තරයක් හම්බෙන්න පුළුවන්. නමුත් ඇයි මට මාක්ස් හම්බෙන්න සහ ඇයි මට මාක්ස් වැදගත් වෙන්නේ කියන එකට පොඩි උත්තරයක් දුන්නොත් මම හිතන්නේ ධනවාදය විස්තර කිරීම
ධනවාදයේ පැහැදිලි කිරීම සම්බන්ධයෙන් අද්විතීය කාර්යභාරයක් කරලා තියෙන්නේ අන් කිසිම කෙනෙකුට වඩා කාල් මාක්ස්. ඒ නිසා මම යෝජනා කරනවා කරුණාකරලා මාක්ස් ගණ ලියපුවා කියනවට වඩා මාක්ස්ව කියවන්න. මාක්ස් කියවන්න ඔහුගේම වචන වලින්. හරි? කෙනෙක්ට පටන් ගන්න පුළුවන් කොමියුනිස්ට් ප්‍රකාශනයෙන් මාක්ස් ආයෙන්ගල්ස්ගේ කොමියුනිස්ට් ප්‍රකාශනයෙන් තාමත් අතිශය නිර්මාණශීලී අතිශය විචිත්‍ර ලියවිල්ලක් අතිශය විද්‍යාත්මක ලියවිල්ලක් කොමියුනිස්ට් ප්‍රකාශනය සහ කෙනෙක්ට ඊළඟට කියවන්න පුළුවන් මාක්ස්ගේ ප්‍රාග්ධනයේ වොලියුම් 3 වෙලුම් 3 පළවෙනි දෙවෙනි සහ තුන්වෙනි වෙලුම් 3 යෝජනාවක් විදිහට කියන්නේ සහ මිස් කරගන්න එපා the German ideology කියන එක. ජර්මන් දර්ශනවාදය දෘෂ්ටිවාදය ඒක මිස් කරගන්න එපා. ඉතින් මේ කියවීම ඇතුලේ මම හිතන්නේ මම තේරුම් ගත්ත එක දෙයක් තමයි ධනවාදය සහ ධනවාදයේ විස්තර කිරීම සම්බන්ධයෙන් අද්විතීය කාර්යභාරයක් මාක්ස් කරලා තිනවා. ඒ කාර්යභාරය වෙන කවුරුත් අතින් සිද්ධ වුණේ නැහැ. ඒ නිසා යම් විදිහක අපිට තියෙන වගකීමක් ඔහු පරිස්සමෙන් කියවන්න සහ ඒ දැනුම යම් විදිහක අපි අතර බෙදා ගන්න. ඒක එක ප්‍රධාන හේතුවක් මම හිතන්නේ මම ආස්වාදය නැවත හදාරන්න සහ ඒකට වැඩිපුර කාලයක් යොදවන්න. අපි කතා කරමු. තව මට කියන්න දේවල් ටිකක් තියෙනවා. අනිවාර්යෙන් කතා. අපේ පළවෙනි සාකච්ඡාවේ අපි දෙන්න කතා කරා මේ humanities මානව ශාස්ත්‍ර පිළිබඳ තියෙන අර්බුදය සහ දර්ශනය. ඒ දර්ශනයේ තියෙන යම්කිසි අර්බුදයක් ගැන අපි ඒක ගැන පොඩ්ඩක් කියමුද කල්ප? මම හිතන්නේ මම ඉස්සෙල්ලා කිව්වා වගේම මේ මානව ශාස්ත්‍ර සහ සමාජීය විද්‍යාවන් වල තියෙන එක ගැඹුරටම ගියොත් අර්බුදයේ ගැඹුරටම ගියොත් මම හිතන්නේ අර්බුද ඒක දෙකකට බෙදන්න පුළුවන්. ඒ දෙකම අතිශය දාර්ශනික අර්බුදයන්. පළවෙනි අර්බුදයට මම කියන්නේ මේ අපිට තියෙන ලොකු philosophical crisis එක. මේ philosophical crisis එක මම දෙකකට බෙදන්න කැමති කොටස්. පළවෙනි කොටස තමයි අපේ faculties වල තියෙන දර්ශන දෙපාර්තමේන්තු වල තියෙන ලොකු අර්බුදයක්. කියන්නේ දර්ශනීය විෂයක් විදිහට හැදෑරීමේ ලොකු අර්බුදයක් තියෙනවා. හරි? ඒ දර්ශන දෙපාර්තමේන්තු වලින් කළ යුතු වගකීම කරනවද කියන එක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මට මතක් කරන්න කිව්වොත් එහෙනම් මට කියන්න කියලා කීප දෙනෙක් ලංකාවේ දර්ශනය සම්බන්ධයෙන් ඉතාම ගැඹුරින් වැඩ කරපු අය මට මතක් වෙන්නේ නම් 3-4 විතර. ඉතාම අවංකව කියනවා. කියන්නේ මට ඉතාම ස්ට්‍රයිකින් ඉතාම මේ සොලිඩ් වැඩ කරපු ඉතාම මේ කොහෙසිව් වැඩ කරපු ඉතාම මේ යම් විදිහක විශ්වීය දැනුම අපිට ගෙනාපු අය කීප දෙනෙක් කියන්නේ කිව්වොත් කීප දෙනෙක් තමයි මට මතක් වෙන්නේ. ඒකට එතන මම හිතන්නේ ඇකඩමියාව ඇතුලේ ඩිසිප්ලින් එකක් විදිහට දර්ශනයේ ලොකු අර්බුදයක් තියෙනවා. හරි? ඒක කොච්චර දුරට මිනිස්සු අතරට යනවද කියලා. හැබැයි ඒ අර්බුදය මම පටවන්නේ ඒ දෙපාර්තමේන්තු වල ඉන්න අයගේ ඔළුව මට මම පටවන්නේ. ඒකට හේතුවක් තියෙනවා. ඒ දෙවෙනි අර්බුදය තමයි මම හිතන්නේ අපිට තියෙනවා හැදෑරිය යුතු දර්ශනය මොකක්ද කියන එක සම්බන්ධයෙන් ලොකු ප්‍රශ්න. ඒ කියන්නේ දැන් අපිට මම ඔයාලට මෙහෙම දෙයක් කියන්නම්. මම පොඩක් හිතුවා ඒ ගැන එයාගෙන පොඩක් කතා කරන්නත් මේ දාර්ශනිකයෙක් ඉන්නවා ඉංග්‍රීසි දාර්ශනිකයෙක්. ඔහුට ඉන්දියාවේ සමාවයක් තියෙනවා. ඔහුගේ නම තමයි රොයි බාෂ්කර්. රොයි බාෂ්කර් එක තැනකදී ඔහු විද්‍යාත්මක දර්ශනය හැදෑරීමේ ඉඳන් යම් විදිහක ඩයලෙක්ටිකය මාක්ස්ගේ ඩයලෙක්ටිකය හදාරන එකට වෙනකන් ආපු දාර්ශනිකයෙක්. ඉතාලම අන්ඩර්රේටඩ් දාර්ශනිකයෙක්. අඩුවෙන් සාකච්ඡා වෙච්ච දාර්ශනිකයෙක්. මම හිතනවා අපිට අතිශය වැදගත් වෙනවා මේ රොයි බාෂ්කර් ගැන ටිකක් සාකච්ඡා කරන එක. රොයි බාෂ්කර් එක තැනක කියන එකක් තමයි මේ 21 වන සියවස වෙනකන් මිනිස්සු ගොඩනගපු දර්ශනයේ වැඩිපුර තියෙන දාර්ශනික කැලිකසල කියනවා. ඔහු කියනවා ඔයවට කියන්නේ මේ philosophical rubbish කියලා. හරි? ඇයි එහෙම කියන්නේ? ඒකට හේතුව තමයි ඒ කිසිම දර්ශනයක් මිනිසුන්ගේ විමුක්තිය වෙනුවෙන් උදව් කරන්නේ නැහැ. හරි? අනිත් එක තමයි ඔහුගේ අනිත් පොයින්ට් එක තමයි දෙවෙනි පොයින්ට් එක තමයි මේ දර්ශනය හැම වෙලේම අහලා තියෙන්නේ. මේ කැලිකසල කියන දර්ශනය හැම වෙලේම අහලා තියෙන්නේ වැරදි ප්‍රශ්න. නිවැරදි ප්‍රශ්න නෙවෙයි. හරි? ඒ අර්ථයෙන් ඔහු කියන්නේ. එහෙම නැත්නම් මේ පුද්ගලික මනෝභාවයක් නෙවෙයි මේ කියන්නේ මේවා මේ ජරාව කියන එක නෙවෙයි ඔහු කියන්නේ. ඔහු කියන්නේ මේවා රබිෂ්. ඒකට හේතුව තමයි මේවා විමුක්තියට උදව් කරන්නේ නැහැ. එක පැත්තකින් ඒකේ අනිත් අදහස තමයි ඒක ධනවාදී විවේචනය කරන්නේ නැහැ කියන එක. අනිත් කාරණය තමයි
මේ කිසිම දර්ශනයක් නිවැරදි ප්‍රශ්න අහලා නෑ මේ වෙනකම්. හරි? ඒ නිසා මම කියන්නේ මම උත්සාහ කරන්න කියන්නේ දාර්ශනික දෙපාර්තමේන්තු දාර්ශනික හැඩෑරීම් මම හිතන්නේ නිවැරදි ප්‍රශ්න අහලා නෑ මේ වෙනකම්. හරි? ඒ නිසා ඒ එළඹීමේ දාර්ශනික එළඹීමේ ලොකු අර්බුදයක් තියෙනවා. දෙවෙනි අර්බුදය තමයි මම වාට ඉස්සෙල්ලා කලින් කිව්වා වගේම කියන්නේ අපිට තියෙන ජීවිතයේ ලොකු ප්‍රශ්නයක්. ඒ කියන්නේ crisis of life කියන එක මම හිතන්නේ වඩා බරපතල මේ වෙද්දී. මොකද අපිට තියෙන ජීවිතයේ අර්බුදය තමයි ධනවාදය. අපි ජීවත් වෙන්නේ ධනේශ්වර සමාජයක. අපි ජීවත් වෙන්නේ ඉතාම පිලිස්තියන් සමාජයක. මේ හැමදේම මිල කරන්න පුළුවන් හැමදේමටම මේ විලක් දෙන්න පුළුවන් සමාජයක. ඒ නිසා තමයි අපි ඉතාම ඉන්ඩිවිජුවලිස්ටික්. අපි ඉතාම alienated. අපි ඉතාම පරාරෝපිත. අපි ඉතාම ආත්මාර්ථකාමී මිනිස්සු බවට පත් වෙලා තියෙනවා. ඒතර මේක ඇතුලේ තියෙනවා මේක ඇතුළේදී මනුෂ්‍යත්වය කියන එක සම්පූර්ණ අර්බුදයට ගිහිල්ලා තියෙනවා. දැන් අපිට පුළුවන් ද මිනිස්සු විදිහට සංවේදනය කරන්න. අපිට පුළුවන් ද එකිනෙකාගේ තියෙන වෙනස්කම් අපේ බලය එක්ක සම්බන්ධ නොකර අපිට පුළුවන් ද එකිනෙකා අතර තියෙන වෙනස්කම් බලයට සමපාත නොකර සම්බන්ධ වෙන්න. එහෙම කරන්න බෑ. හරි? අපිට පුළුවන් ද එකිනෙකාගේ තියෙන වෙනස්කම් වලට වටිනාකමක් දෙන්න. අපි ඒකට ලෑස්ති නැහැ. අපි හැම වෙලේම උත්සාහ කරන්නේ මේ ලැඩ එකේ ඉස්සරහට නගින්න ඉදිරියට යන්න. ඒ නිසා මම හිතන්නේ අතිශය කූට අතිශය ව්‍යාජ සම්බන්ධකම් තමයි අපි මේ වෙනකන් මේ වෙද්දී අපේ නඩත්තු කරන්නේ. මේක බිඳින්නේ කොහොමද? එතන පැති දෙකකින් මම කියපු විදිහට අර්බුදේ තියෙන එකක් තමයි දාර්ශනික වශයෙන් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. හැදෑරීම් සම්බන්ධයෙන්. හැදෑරීම් සම්බන්ධයෙන් ලොකු ගැටලුවක් තියෙනවා. අනිත් එක තමයි ජීවිතේ ලොකු අර්බුදයකට ගිහිල්ලා තියෙනවා. ඒ ජීවිතයේ තියෙන අර්බුදය පැහැදිලිව ප්‍රකාශමාන වෙනවා. සියලුම ස්තරයන් වල. ඒතකොට විශ්වවිද්‍යාලයට එන්නේ විශ්වවිද්‍යාලය ඇතුලේ ආචාර්යවරු, ශිෂ්‍යයෝ සහ අනිකුත් පිරිස ඉන්නේ අර එළියෙන් එන සමාජයේම එක හැඩතලයක්, එක පිරිසක්. ඒතකොට මේ අර්බුදය ඊටාම පැහැදිලිව ප්‍රකාශමාන වෙනවා මම හිතන්නේ අපේ ඇකඩමියාව ඇතුලේ ඒ විදිහට. අනිවාර්යෙන්. මට එක කියද්දි මතක් වුණේ ගාත්‍රි ස්පිවක් මානව ශාස්ත්‍රයක් පිළිබඳව කියපු දෙයක්. ගාත්‍රි ස්පිවක් කියලා තියෙනවා අපි සාහිත්‍ය එහෙම නැත්නම් දර්ශනය වගේ දේවල් බොහොම වගකීමක් ඇතුව පාවිච්චි කරනවා නම් අපිට කරන්න පුළුවන් මේ ක්ෂේත්‍රය ඇතුලේ රීඅරේන්ජ්මන්ට් ඔෆ් ඩිසයර්ස් කියලා. අපි ජෙනරේෂන් එකක් අපි මෙච්චර කාල අරගෙන ආපු අපේ ඩිසයර්ස් අපිට රීඅරේන්ජ් කරගන්න පුළුවන්. මොකක්ද අපි අපේ ඔබ කියන මේ ඉමැන්සිපේෂන් කල්ප මට එතනත් පොඩි ගැටලුවක් තියෙනවා. කොහොමද ඉමැන්සිපේෂන් එක විමුක්තිය යන්නේ ඔයගේ අදහස මොකක්ද? මොකක්ද ඔය විමුක්තිය කියන එකෙන් කියන්නේ? well මේවා ඇතුලේ මම හිතන්නේ ඒක ටිකක් බරපතල මාතෘකාවක්. මගේ කාලේ වැඩිපුරම මෙඩංගු කරමින් ඉන්නේ විමුක්තිය කියන එකක් තේරුම් ගන්න සහ ඒක ලංකාව ඇතුලේ අපිට තියෙන possibilities මොනවද කියන එක තේරුම් ගන්න. මේ ළඟදී මම දැන් මේ ඡන්ද ප්‍රතිඵල දැක්කමත් මම හිතන්නේ අපිට පැහැදිලිව පේනවා දේශපාලනයේ තියෙන පාර්ලිමේන්තුව ඇතුළේ නෙවෙයි පාර්ලිමේන්තුවෙන් පිට කියන එක. නිසා පාර්ලිමේන්තුවෙන් පිට මිනිස්සු සංවිධානය කිරීම කියන එක මම හිතන්නේ අපිට එකතු වෙලා තියෙන දේශපාලනය. හරි. ඒ නිසා මම හිතන්නේ විමුක්තිය කියන්නේ මොකක්ද කියන එක ගැන අහුවොත් තනි උත්තරයක් දෙන්න මම කැමති නැහැ. ඒකට හේතුව තමයි විමුක්තිය කියන එක මගේ පුද්ගලික අදහසක් නෙවෙයි. අතිශය සමාජීය කාරණයක්. අතිශය සමාජීය කාරණයක්. ඒ නිසා විමුක්තිය කියන්නේ නිර්වාණය නෙවෙයි. ඒ නිසා ඒක වර්ධව වටහා ගන්න එපා. නිර්වාණය නෙවෙයි. මම විශ්වාස කරන විමුක්තිය අතිශය සමාජීය කාරණයක්. ඒක ඔබේ විමුක්තිය මගේ විමුක්තිය. ඒ කියන්නේ කිසිදු සමාජීය ප්‍රශ්නයක් මගේ විමුක්තියෙන් ගැලවෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔබේ විමුක්තියට සම්බන්ධ වෙන සියලුම ප්‍රශ්න මගේ විමුක්තියට අනිවාර්ය වශයෙන් සම්බන්ධයි. ඒ අර්ථයෙන් තමයි මම හිතන්නේ උතර මේක එක තැනකදී මම මතු කරා මේ අර ජෝර්ජ් ෆ්ලොයිඩ්ව මරණකොට ඇමරිකා එක්සත් ජනපදයේ ඒක අනිවාර්ය වශයෙන් සම්බන්ධයි මිනිස්සෙක් විදිහට ඇමරිකන් එක්සත් ජනපදයේ ආණ්ඩුව පොලිසිය මට දෙන අනන්‍යතාව මොකක්ද කියන එකට. හරි? කියන්නේ ඔහු කළු මන් දුබුරු නෙවෙයි. විමුක්තිය කියන්නේ වර්ණයෙන් සම්බන්ධ වෙන එකක්වත් ජාතින් වර්ගයෙන් සම්බන්ධ වෙන එකක් නෙවෙයි. ඒක මං හිතන්නේ මනුෂ්‍යත්වයේ තියෙන ගැඹුරම තියෙන හරයක්. ඒක මෙටාෆිසිකල් එකකුත් නෙවෙයි. ඒක පාරභෞතික එකකුත් නෙවෙයි. ඒක අතිශය සමාජීයයි. අතිශය මැටීරියල්. අතිශය භෞතිකයි. ඒතකොට මං හිතනවා තින්නට තේරුම් ගන්න පුළුවන් මං කතා කරන්නේ සමාජවාදී සමාජයක් කියන්නේ. අනිවාර්යයෙන්.
හරි. එතන එහාට යන්න පුළුවන් නම් මම කැමතියි කොමියුනිස්ට් වාදයට වෙනකම්. නමුත් අපිට තියෙන හයිපොතීසිස් එකක් මේ කොහොම හරි අපි ඉන්නේ විප්ලවීය කාලයක නොවන නිසා අපිට තියෙන හයිපොතීසිස් එකක් විතරයි උපන්‍යාසයක් විතරයි. ඉතින් අපිට පුළුවන් ඒක ගැන කතා කරන්න විමුක්තිය සම්බන්ධයෙන්. මම හිතන්නේ ඉතින් කලින් අහපු දේ මොකද්ද? මට මගේ ඔළුවෙන් එක ගියා. නෑ මම කතා කරේ දැන් අපි ගාත්‍රිස් දිවා කිව්වා වගේ ඔබ කිව්වා වගේ අපි අර ලැඩ එකක් යන්න තමයි අපේ මානසිකත්වය අපි හදාගෙන තියෙන්නේ. අපේ දෙමාපියෝ වෙන පුළුවන් සමාජයෙන් වෙන පුළුවන් මේ ස්ටෙප් එකකින් ඊට පස්සේ අපි ඉදිරියට යන්නේ කොහොමද කියන එක. නමුත් humanities වගේ ඩිසිප්ලින් එකකට නැත්නම් ඩිසිප්ලින් එකක් කියනට වඩා අධ්‍යයන ක්ෂේත්‍රයකට තියෙන ලොකු possibility එකක් තමයි මේ desires rearrange කරන එක කියලා අය කියනවා. මම හිතන්නේ මේකයි. මම හිතන්නේ අපි හැමෝම දේශපාලනය කළ යුතුයි. අනිත් හැම දෙයකම වඩා. උදාහරණ ගොඩාක් මට කියන්න පුළුවන්. මම පරිස්සමෙන් කතා කරන්න උත්සාහ කරන්න. මොකද මම පිට යන්න පුළුවන් ගොඩක් කර. දැන් ඔයා කතා කරද්දි මගේ ඔළුවෙන් වහපු ප්‍රශ්න ගියා එක දුරට. දැන් මෙහෙම දෙයක් තියෙනවා. දැන් මම හිතනවා අහලා තියෙයි ජෝර්ජ් ලූකාෂ් කියලා හිටියා මේ ඔස්ට්‍රියන් දෙයා නේ හංගේරියන් ෆිලොසොෆර් කෙනෙක් මාක්ස්වාදී දාර්ශනිකයෙක්. ජෝර්ජ් ලූකාෂ් කලින් එයාගේ මූලික ලියවිලි එයා කරමින් හිටියේ මේ නවකතාව සම්බන්ධයෙන්. එයා ලියපු පොත්වලින් එකක් තමයි Theory of Novel කියන එක. හරි. ඒ සාකච්ඡාව එහෙම ඇවිල්ලා එතනින් සම්පූර්ණ අයින් වෙලා එයා සම්පූර්ණ ඊළඟට සාකච්ඡා කරන එයාගේ ජීවිතේ එකම පරමාර්ථය වෙන ඊට පස්සේ සාකච්ඡා කරන එක මාක්ස්වාදය. ඔහු ලියන පොතක් මේ The History of Class Consciousness කියලා. තාමත් අතිශය වයිබ්‍රන්ට් පොතක් The History of Class Consciousness. මම නැවත යන පොතක් ඒක. ඉතින් මම ඔයාලට මේ පෙන්වන්නේ මේ අර කෙනෙක් අර නවකතාව කියන එක විභාග කරමින් හිටපු කෙනෙක්. නවකතාවේ තිබෙන න්‍යායාකාරය විභාග කරපු කෙනෙක් කොහොමද මේ දේශපාලනය අතිශය විමුක්තිකාමී සාකච්ඡා කරන පන්ති දේශපාලනයට සම්බන්ධ වෙන දේශපාලන දර්ශනයක් පිළිබඳව සාකච්ඡා කරන්නේ. මේ මම කියන්නේ මේ කිසි දෙයක් වියුක්ත නැහැ කියන එක. අපි මේ හදාගෙන තියෙන දුරාවලිය ඇතුලේ අපි හදාගෙන තියෙන ව්‍යුහය ඇතුලේ අපි හදාගෙන තියෙන ආර්ථික සංස්කෘතිය ඇතුලේ අපි හදාගෙන තියෙන ලයිෆ් ස්ටයිල් එක ඇතුලේ මම හිතන්නේ මේ හැමදේම අපිට පුළුවන් ලේසියෙන් වියුක්ත කරන්න. හැබැයි මේ දේවල් මම හිතන්නේ යථාර්ථය ඇතුලේ අතිශය සම්බන්ධයි. එකට එකක් සම්බන්ධයි. එතකොට තව ඉස්සරහට ගියොත් ටිකක් මම හිතන අපිට තියෙන ලොකු අරුබුදයක් තමයි මේ විශ්වවිද්‍යාල ඇතුලේ අර මේ අරමුණු හඹාගෙන යනවනේ ගොඩක් අය. ඒක මෙහෙමයි. ඉතින් වැරදි කියන්න බෑ සමහර දේවල්. හැබැයි මගේ විවේචනයක් තියෙනවා. ඒ අරමුණු හඹාගෙන යාම ඇතුළේදී සමහර අය පයින් ගහගෙන යනවා. සමහර අය ඒ තියෙන අනිකුත් සියලුම වගකීම් බොහෝ දේවල් මග ඇරලා යනවා. එතකොට මේ හඹාගෙන යාම කියන ඒවා ඉතින් ෆ්‍රොයිඩියන් හඹාගෙන ඩ්‍රයිව්ස් නේ අන්තිමට. එතකොට ඒවා මිනිස්සු විදිහට හැම වෙලෙම තියෙන දෙයක්. නමුත් ගැටලුව තියෙන්නේ මේ හඹාගෙන යාම ඇතුලේ මම හිතන්නේ අපි කළ යුතු බොහෝ දාර්ශනිකව කළ යුතු වැඩ කටයුතු මග ඇරෙනවා. ඒවා ඒ විදිහට සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ඒ අර්බුදේ පැහැදිලිව දකින්න පුළුවන් මේ අලුත් පරම්පරාවේ. يعني මට ඉමීඩියට්ලි මට පස්සෙන් ඉන්න පරම්පරාව යම් විදිහක විශ්වවිද්‍යාල ඇතුලේ ස්ථානගත වුණාට පස්සේ කොහොමද වැඩ කරන්න කියන එක ටිකක් බලුවා. දැන් මම ඔයාලට මෙහෙම දෙයක් කියන්න. දවසක් මම මේ ඩෙස්මන් මල්ලිකාරච්චිගේ ගෙදර මහාචාර්ය ඩෙස්මන් මල්ලිකාරච්චිගේ ගෙදර යනකොට ඩෙස්මන් මල්ලිකාරච්චි වැඩ කරනවා. දැන් ඩෙස්මන්ට මම හිතන්නේ අවුරුදු 75කට ආසන්නයි 75ක් 70ක් වගේ. මම මේ චරිත ගැන කියන්නේ මේවා වැදගත් මම හිතන්නේ. ඩෙස්මන් මල්ලිකාරච්චි වැඩ කරනවා ඉඳගෙන පුටුවක. ඔහුගේ ආලින්දේ එක කොනක ඉඳන් අනිත් කොන වෙනකන් පොත්. ඒ කියන්නේ ෆයිල් සහ පොත්. මම අහුවා ඇයි මේ විදිහට තියලා තියෙන්නේ කියලා. එයා කියනවා කල්ප මේක ආටිකල් එකක් තියෙනවා. ඒ ආටිකල් එකට ඕන දේවල් තමයි මේ පෙළ ගහලා තියෙන්නේ. බලනකොට අරගෙන එක ආටිකල් එකක්. ඒ ආටිකල් එක එයා ලියපු එකක් 1970 ගණන්. ඒ මිනිස්යාගේ වැඩ කරන සංස්කෘතිය මම කියන්නේ. එතකොට ඒ 70 ගණන් වල ආටිකල් එක රිෆර් කරලා තමයි මෙයා මේක ලියන්නේ ඊට පස්සේ. අපිට තියෙනවා ඒ වගේ වැඩ සංස්කෘතියක්. කී දෙනෙකුට තියෙනවද ඒ වැඩ සංස්කෘතිය? ඒක කැඩලා තියෙනවා. හරි? එතකොට
මං යෝජනා කරන්නේ මේ මට ඉමීඩියට්ලි ඉන්න පරම්පරාවට කරුණාකරලා ඒ ගැන ටිකක් හිතන්න. මොකද මේ වැඩ සංස්කෘතිය අනිවාර්යෙන් අවශ්‍යයි ශාස්ත්‍රීය ජීවිතයට. ඒක බිඳුනොත් ඩොමෙස්ටිකේට් වුණොත් මං හිතන්නේ අපිට වරදිනවා. පෙරදින විශ්වවිද්‍යාලය හදලා තියෙන්නේ ඩොමෙස්ටිකේට් විශ්වවිද්‍යාලයක් විදිහට නෙමෙයි. ඒ කියන්නේ පෙරදින හදලා තියෙන්නේ ඒක ඇතුළේ ඉඳලා වැඩ කරන්න පුළුවන් විදිහට. ගෙදර යන්න නෙමෙයි. තිල්නි බැලුවොත් තිල්නි දන්න නිසා ජියෝග්‍රැෆි එක මං කියන්නේ අපිට තියෙනවා මේ සමර් හවුසස්. අපිට තියෙනවා අර උඩ සර්කිට් බංගලෝ එක. දැන් මේවා හදලා තියෙන්නේ මේ පාටි එහෙම තියන්න නෙවෙයි. මේවා හදලා තියෙන්නේ මේ මිනිස්සුන්ට කතා කරන්න, සාකච්ඡා කරන්න. මිනිස්සුන්ට කොන්ෆරන්සස් තියන්න. මිනිස්සුන්ට මේ ඇකඩමික් කොන්ෆරන්සස් තියන්න. විශේෂයෙන් ඒකට ආපුවාම ඒ වගේ නවාතන් ගන්න, සාකච්ඡා කරන්න, මිනිස්සුන්ට වාද කරන්න. මතර මේ මම මේ කියන්නේ බ්‍රිටිෂ් සංස්කෘතිය හොඳයි කියන එක නෙමෙයි. එක පැත්තකින් අපිට බැර වුණා මේ අපිටම හරියන දාර්ශනික අපිටම හරියන ශාස්ත්‍රීය සංස්කෘතිය හදාගන්න අපිට බැරි වුණා. ඒ ප්‍රශ්නේ තියෙනවා. ඒකේ ගැඹුරම තියෙන්නේ අපි කොලොනයිස් කරපු එක. මම ඒක ඩිනයි කරන්නේ නැහැ. කියන්නේ මේ ඉංග්‍රීසි සංස්කෘතිය හොඳයි කියන එක නෙමෙයි. මම කියන්නේ ඒ තිබුණු සම්පත් වලින් වැඩ ගැනීමේ හැකියාව අපිට ඉන්දියාව වගේ කරන්න බැරි වුණා කියන්නේ. හරි? ඉන්දියාවේ තිබ්බ ඇකඩමියා එක හැදුන විදිහට අපිට ගොඩනගන්න බැරි වුණා කියන එකයි මම හිතන්නේ මගේ විනිශ්චය. ඒක අපිට හැම පරාසයකම දකින්න පුළුවන් සමාජ ජීවිතය ඇතුලේ. නමුත් මම හිතන්නේ ඒකින් කියන්නේ ඉන්දියාව හොඳයි කියන එක. නමුත් මම යෝජනා කරන්නේ ඒ තියෙන ව්‍යුහයන් අපි වඩා වැඩදායී විදිහට පාවිච්චි කරේ නැහැ කියන එක. ඉතින් මේ උදාහරණ කීපයක් කියන්නේ අනිත් එක තමයි අපි තිල්නගේ තව ප්‍රශ්න මේකට යම් මම කියන්න හිටපු දෙයක් මට ඔළුවේ යන නිසා. හරි අනිවාර්යයෙන්. දැන් කවුද දැන් අපි මේ පරම්පරාවේ අය දැන් මේ ඇකඩමියා එකේ ඉන්න අය සහ ඇකඩමියාකට එන්න බලාපොරොත්තු වෙන අය නැත්තම් ඊට එළියේ ඉඳන් වැඩ කරන අය කොහොමද මේ මානව ශාස්ත්‍ර අධ්‍යයන ක්ෂේත්‍රය ගොඩ ගන්න මොකද්ද කරන්න ඕන මොන වගේ වැඩක් පිළිවෙලක්ද අපි ඔබේ දාර්ශනික ආස්ථානයෙන් ඉඳන් අපි ගත්තොත් මොන වගේ වැඩ පිළිවෙලක් අපි කරන්න ඕනේ මොන වගේ සජෙෂන්ස් ද ඔයාලට තියෙන්නේ මම හිතන්නේ එකක් තමයි තියන්නේ ඊටාම ඍජුව කියනවා නම් අපිට තියෙන අභියෝගයක් තමයි ටිකක් selfless මිනිස්සු හදාගන්න එක. ටිකක් මේ පරාර්ථකාමී මිනිසුන්ව කොහොමද නිර්මාණය කරන්නේ? ඒක කෝවක දාලා හදන්න බෑනේ. කෝවක දාලා අඹල ගන්න බෑනේ. මිනිස්සුනේ අපි. එතකොට ඔකට කල් යනවා. එතකොට ඔකට ඕන යම් විදිහක මං හිතනවා මෙහෙම දෙයක්. يعني අපි ඇතුළෙන්ම එන එනර්ජි එකක් තියෙන එක. ඒක ගොඩනගෙනවා කියන එක ටිකක් ට්‍රිකි. ඒ කියන්නේ අපි අපේ සමාජයේ අවුරුදු කියන්නේ දැන් පහුගිය අවුරුදු 40 විතර ඇතුළත ටිකක් විමුක්තිය විශ්වාස කරපු මිනිස්සු 60000ක් විතර මරපු සොසයිටි එකක්. හරි. ඒතකොට ලොකු ગેප් එකක් තියෙනවා, ලොකු රිත්යක් තියෙනවා. කියන්නේ යම් විදිහක විශ්වාසය කරන, තමන් කියන දේවල් විශ්වාස කරන දේවල් විශ්වාස කරන මිනිස්සු පිරිසක් නිර්මාණය කර ගැනීමේ ලොකු ගැටලුවක් තියෙනවා. ඒක මම හිතන්නේ ගැඹුරෙම තියෙන අරුබුදයක් හැම දෙයකම. එකක්. අනිත් එක තමයි දේශපාලන ව්‍යාපෘතියක් කියන එක. ඒ කියන්නේ පක්ෂ දේශපාලනයෙන් එහා ගියපු දේශපාලනයක් කියන එක අපේ සමාජයේ තියෙන ලොකු අරුබුදයක්. ඒකට ඒක අනිත් ගැඹුරුම අරුබුදය අපේ සමාජයේ තියෙන. ඒ කියන්නේ අපි හැම වෙලේම දැන් තාමත් අපේ තියෙන කොළද නිල්ද කියන එකනේ. හරි. ඒ වගේ සමාජයක කොහොමද අපි කතා කරන්නේ ඊට වඩා ගැඹුරු දෙයක් සම්බන්ධව? තාම අපි විශ්වාස කරනවා නම් ස්ත්‍රිය කියන්නේ ද්විතීක ලිංගිකත්වය කියලා. මොකද අපි එතනින් එහාට සාකච්ඡා කරන්නේ. අපි හිතනවා නම් අර ඉන්නේ නම කියනත් මම එච්චර කැමති නැහැ. මම YouTube එක ටිකක් බලන නිසා මම මේ කියන්නේ. ඔහු වෛද්‍යවරයෙක් මං හිතන්නේ එක මන්ත්‍රීවරයෙක් ඔහු කිව්වා මේ සමලිංගිකත්වය කියලා කියන්නේ මේ මානසික රෝගයක් කියලා. දැන් ඒ වගේ අයත් එක්ක මොකක්ද අපිට එතනින් එහාට කතා කරන්න පුළුවන් දෙයක්? මම හිතන්නේ අපිට සාකච්ඡාවක් නේ අපිට තියෙන දේශපාලනයක් එතනින් එහාට. ඒ සංවාදය එතනින් එහාට ඉවරයිනේ තියෙන්නේ. එහාට තියෙන්නේ බලය සම්බන්ධ කාරණා කොහොමද දැන් මම උදාහරණයක් කියන්නම්කෝ දැන්
දැන් මේ පත් වෙලා තියෙන මූණු බැලුවා මම අද උදේ පාර්ලිමේන්තුවට. ඒ මූණු බලපුවාම මට ඇත්තටම ලොකු කම්පනයකටපත් වෙනවා මේ මිනිස්සු ලවාද අපි පාලනය වෙන්න යන්නේ කියලා. හරි. ඒතර මේ මිනිස්සුත් එක්ක මට සංවාදයක් නැහැ ඇත්තටම. මට තියෙන දේශපාලනයක් විතරයි. අපි කොහොමද ඒක ගොඩනගන්නේ? අන්න එතනයි මම හිතන්නේ ගැඹුරුම ප්‍රශ්නේ තියෙන්නේ. ඒතකොට තිල්නේ අහුවොත් මානව ශාස්ත්‍ර සහ සමාජීය විද්‍යාවන් කොහොමද ගොඩගන්නේ කියන එක. හිතන්නේ ඒක වියුක්ත ප්‍රශ්නයක්. සංයුක්ත ප්‍රශ්නේ විය යුත්තේ මම හිතන්නේ කොහොමද සමාජයක් විදිහට දේශපාලනික අපි පෙළ ගහන්නේ කියන එක. අනිකුත් සියලුම දේවල් හරියට ප්ලේස් වෙන්න නියමිත අපි මේ ගොඩනැගීම කරොත්. මම ප්‍රෙඩික්ෂන් එකක් කියන්නේ ඒ කියන්නේ අපි තාම ඇවිල්ලා නැහැ එක මට්ටමකට ඒ ප්ලේස්මන්ට් එක තාම කරගන්න. ඒ කියන්නේ අපි තාම ඇවිල්ලා නැහැ යම් විදිහක සංවර්ධිත මට්ටමකට. දාර්ශනිකවත් ආර්ථිකමය වශයෙන් මේ වෙනස කරන්න. ඉතින් ඒකට මං හිතනවා අපි කණිපින්දම් කීක ඉඳලා හරියන්නේ නැහැ. ඒ කියන්නේ ඒක කාගේවත් වගකීමක් නෙවෙයි. ඒක අපේ වගකීම. එතකොට මම උදාහරණයක් කිව්වොත් එහෙම දැන් සරලව කියනවා නම් 71 සහ 89 කැරැල්ල සම්බන්ධයෙන් ජවිපෙට තියෙන විවේචනය මං හිතන්නේ ඊටාම නරක විවේචනයක්. හරි. ඒ කියන්නේ සමාජයක් වශයෙන් ඊටාම නරක තත්යකට පත්වීමේදී තරුණයන් නැගටීම කියන එක. සම්බන්ධයෙන් ජවිපෙට තියෙන්නේ අයියෝ මේ ප්‍රශ්නේ මතු කරා නේද? දැන් මේකට කොහොමද උත්තර දෙන්නේ? දැන් මේකෙන් කොහොමද ගැලවෙන්නේ? වගේ හරි මේ පාපොච්චාරණමය අනුස්මරණයක් මේ මතකයක් තමයි යාලට තියෙන්නේ. හරි. හැබැයි ඕක අපි ගෙනාවොත් එහෙම ඔතනින් පිට කෙනෙක් ලෝක සාකච්ඡා කරන්න කිව්වොත් එහෙම ඒකට හොඳින් ඒක කරන්න පුළුවන්. මොකද අර පාර්ලිමේන්තුවේ දේශපාලන බැඳීම නැහැ. අනිවාර්යයෙන්. දැන් මේකෙන් අපිට මනාප කීයක් ඇති වෙයිද වගේ කියන අදහස අපිට අයින් කරලා කතා කරන්න පුළුවන්. හරි. එතකොට මම ඔයාලට යෝජනා කරන්නේ අපිට පුළුවන් ඒ වගේ selfless මිනිස්සු පිරිසක් ගොඩනගන්න. ඒක නිකන් වෙන්නේ නැහැ. ඒක බයොලොජිකල් කාරණයක් නෙවෙයි. ඒක මම හිතන්නේ දේශපාලනික කාර්යභාරයක් ක්‍රියාවලියක්. කියන එකයි මම හැම වෙලේම මතු කරන්න කැමති දේ. ඉතින් ඒක තීරණය වෙනවා ගොඩක් දේවල් මත. ඒකට අපිට පැහැදිලිව පේනවා කොහොමද අපි ජෙනරේෂන් එකක් විදිහට මේ දෙපාර්තමේන්තු වල තියෙන තත්ත්වය වෙනස් කරන්න ඕන. සහ අපි බිඳිලා තියෙනවා අන්තර්ජාතිකව අපි තියෙන සම්බන්ධකම්. ඒ කියන්නේ ඇකඩමියාව ඇතුලේ අපි ඉන්ටර්නැෂනලි කොතනද අපි ඉන්නේ කියන එක බිඳිලා තියෙනවා. ඒ සම්බන්ධය නැවත ගොඩ ගන්න ඕන. ඒක අත්‍යවශ්‍ය කාරණයක්. අනික මං කියපු කලින් කියපු කාරණේ දාර්ශනික අධ්‍යාපනය කියන එක කොහොමද ලබා දෙන්නේ කියන. මොකද අපේ දාර්ශනය මං කලින් කිව්වා එක්කෝ බුද්ධාගමෙන් එහෙම නැත්නම් එක්කෝ ධනවාදයෙන් ඉවර වෙනවා. මේ දෙක තමයි අපේ තියෙන මේ මහා ආඛ්‍යානයේ හැදිලා තියෙන විදිය. එක්කෝ හැමදේම කවුරු හරි මේ එක්කෝ හැමදේම බුදුහාමුදුරුවෝ කියලා දෙන එක්කෝ හැමදේම Apple එකේ නිර්මාතෘ ස්ටීව් ජොබ්ස් කියලා තියෙන. හරි. මේ තමයි සීමාව. මේ සීමාව ඇතුළේ තමයි අපි එහෙට මෙහෙට යන්නේ. මේක බින්දින්න ඕන. මේක බිඳීම සංවාදයකට එහා ගියපු දේශපාලන කාර්යයක්. අනිවාර්යයෙන්. සංවාදයේ අවසන් වෙලා තියෙනවා දේශපාලනේ පටන් ගන්න වෙලා තියෙනවා. අනිවාර්යෙන් කප්ප. අපි අපේ වැඩසටහනේ අන්තිම හරියට තමයි එන්නේ මොනවා හරි තව දෙයක් කවුරුද කියන්න තියෙනවද මගේ හැරිච්චකට අහන්න මගේ හැරිච්ච දෙයක් නැත්නම් තවත් මොනවා හරි එකතු කරන්න දෙයක් තියෙනවා නම් අපි මේ අවස්ථාව එක ගොඩක් කතා කරා ඒ නිසා මම මේකට මෙහෙම දෙයක් එකතු කරන්න කැමතියි. රොයි බාෂ්ක මම අර කලින් කියපු දාර්ශනිකයා. ඔහු ලිව්වා පොතක් මෙන්න මේ පොත. Dialectic the Path of Freedom කියන එක. ඒකේ ඔහු පටන් ගන්නෙ මෙන්න මෙහෙම. ඔහු කෝට් කරනවා 3 දෙනෙක්. ප්ලේටෝ, හෙගල් සහ මාක්ස්. මේක ටිකක් දිගයි නමුත් මම කියවන්නම්. ඒක වැදගත් කියලා මම කියනවා. ප්ලේටෝ කියනවා මෙන්න මෙහෙම දෙයක්. Let this be said then and also that as it seems whether one is or is not both itself and the others, both to themselves and to each other, all in every way both are and are not and appear and do not appear very much. මේක අපිට මේ වාට දාන්න පුළුවන් මේකේ ඒකට පැහැදිලිව කියව ගන්න පුළුවන්. අනිවාර්යයෙන්. මේකේ මම මතු කරන්න ඕන එක කොටසක් තමයි මේ වචන දෙකක්
appear and not appear කියන එක. ඊළඟට හොයනවා හෙගල් කියනවා මෙන්න මෙහෙම. This struggle between the infinite and the finite is a conflict defined not by the indifference of two sides in their distinction, but by their being bound together in one unity. I am not one of the fighters locked in the battle, but both, and I am the struggle itself. I am fire and water. Hegel. ඊළඟට quote කරනවා මාක්ස් මෙන්න මෙහෙම. මේක වැදගත්. In its mystified form, the dialectic became the fashion in Germany because it seems to transfigure and glorify what exists. In its rational form, it is a scandal and abomination to the bourgeoisie and the doctrinal spokesman, because it includes in its understanding of what exists a simultaneous recognition of its negative, its inevitable destruction, because it regards every historical development form as being in a fluid state, in motion, and therefore grasps its transient aspect as well, and because it does not let itself be impressed by anything, being in its very essence critical and revolutionary. ප්ලේටෝගේ කොටසේ මම මතු කරේ appear and not appear කියන එක. හෙගල්ගේ කොටසේ මම මතු කරන්න කැමති bound together in one unity but just distinction කියන එක. සහ මාක්ස්ගේ කොටසේ critical and revolutionary කියන වචන දෙක. මේක මම එවන්නම් තිලින්ට මේක දාන්න පුළුවන් ඒවාට මේකේ ඇතුළේම. ඒක මම වැදගත්යි අපේ සාකච්ඡාවේ යම් විදිහක මටත් සමරයිස් කරන්න සහ තිලින්ටත් යම් විදිහක සමරයිස් කරන්න. appear and not appear කියන එක මම ප්ලේටෝගේ අදහස මාක්ස්ගේ ඇතුලේ මාක්ස්ගේ සාකච්ඡාව ඇතුලේ මාක්ස් සාකච්ඡා කරනවා essence and appearance කියන එක ඇතුලේ. ඊට පස්සේ හෙගල්ගේ unity කියන එක සාකච්ඡා කරනවා මාක්ස් negative සහ unity කියන එක මාක්ස් සාකච්ඡා කරනවා මේ the unity of oppositions කියන එක. කියන්නේ හැම තියෙන හැම ඒකාබද්ධතාවක් ඇතුළෙම තියෙනවා යම් විදිහක ප්‍රතිවිරෝධතාවන් කියන එක. ඇතුලේ සහ මාක්ස් ඊට පස්සේ සාකච්ඡා කරනවා ඔහුගේම දාර්ශනික සාකච්ඡා ඇතුලේ මේ කෝට් කරපු විදිහට මාක්ස් සාකච්ඡා කරනවා ඇයි එක විදිහක dialectic කියන එක mystified හරිම මේ මොකද mystified කියන එකට සිංහල වචනේ ටිකක් මේ ටිකක් අරුම පුදුම ටිකක් අద్భుත දෙයක් විදිහට සලකන්න ජර්මනියේ අපි මේ යුගයට අරන් આવුත් ඇයි තාමත් dialectic කියන එක මේ අමුතු වචනයක් dialectic එකට තියෙන සිංහල වචනේ තවත් අමාරුයි අපෝහකේ හරි ඇයි මේක mystified form එකක් වෙන්නේ ඇයි මේ mystified මේක කිසිම කියන්නේ කිසිම ගැඹුරු දාර්ශනික දේවල් වලට යන්න නැතුව ඇතුළට යන්න නැතුව වචනේ දැක්ක ගමන්ම මිනිස්සු බය වෙනවා හරි එතකොට එකක් තමයි ඔය කතා කරන්නේ ඇයි මේක mystified form එකක් වෙන්නේ සහ අනිත් පැත්තේ මේක critical තැනට ආවට පස්සේ කොච්චර දුරට bourgeoisie මේ ධනපති පන්තිය මේකට බයයිද කියන එක මේක ඈත් කරන්න උත්සාහ කරනවාද කියන එක ඒකට හේතුව තමයි මාක්ස් කියන්නේ dialectic කියන එක අතිශය critical and revolutionary dialectic කියන එක අතිශය විචාරශීලී විවේචනාත්මකයි සහ විප්ලවකාරී හරි dialectic ගැන අපිට වෙන සාකච්ඡාවක ආයෙ කතා කරන්න පුළුවන් අවශ්‍ය නැහැ නමුත් මම මේක මතු කරන්න එක හේතුවක් තමයි අපි මේ සාකච්ඡාව අපි කරේම විශේෂයෙන් මම මේකෙන් අරමුණු කරේ මේ ආර්ට් සහ humanities social sciences මට පුද්ගලිකව බිඳිච්ච දේවල් නෙමෙයි එකකින් එකක් වියුක්ත දේවල් නෙමෙයි හරි මට කලාව දර්ශනය විශේෂයෙන්ම ආර්ට්ස් humanities social sciences කියන තුන මට එකක් මට මේ තුන විස්තර කරන්න පුළුවන් එකම විදිහ තමයි දර්ශනය සහ දේශපාලනය ඇතුලේ වෙන කිසිම විදිහකින් මට මේ දෙක මේ තුන විස්තර කරන්න බෑ හරි එතකොට මම මේ තුන් දෙනාව මතු කරේ ප්ලේටෝ විශේෂයෙන්ම humanities සම්බන්ධයෙන් වැඩිපුරම සාකච්ඡා කරපු කෙනෙක් විදිහට හෙගල් සහ මාක්ස් මේ තුන් දෙනාගේම සාකච්ඡාව වෙන්නේ dialectic කියන එක එනිසා මම යෝජනාවක් විදිහට කරන්න කැමතියි කරුණා කරලා ඔබ arts humanities social sciences මොන පසුබිමින් ආවත් කරුණා කරලා උත්සාහ කරන්න dialectic එකේ හදාරන්න ඔබට පෙනෙයි බොහෝ විට මේ කිසි දෙයක් එකකින් එකක් වියුක්ත නැහැ සහ dialectic කියන එකට පුළුවන් මේ හැම ආඛ්‍යානයක් හැම විෂයක් ඇතුළෙම ගමන් කරන මේ thread එකක් යා කරන දෙයක් බවට පත් වෙන්න.
අවසාන වශයෙන් මට කියන්න තියෙන එක දෙයක් තමයි මං හිතන්නේ මහන්සි වෙලා වැඩ කිරීම අනිවාර්ය දෙයක්. මොකද යම් විදිහක අපි ගෙවන පරිභෝජන කාමී ජීවිතය සහ ගෘහස්ත ජීවිතය කියන එක අතිශය අලස එකක්. අතිශය නිෂ්ක්‍රීය එකක්. එතකොට මේ නිෂ්ක්‍රීය ජීවිතය ඇතුලේ කොහොමද යම් විදිහක වෙනසක් හොයන්නේ කියන එකට උත්තරයක් තමයි දර්ශනය සහ දේශපාලනය කියන එක. ඉතින් ඒක මේ ආත්මාර්ථකාමී හැඟීමකින් නෙවෙයි මම හිතන්නේ වඩා පරාර්ථකාමී සමාජීය හැඟීමකින් කිරීමේ වගකීමක් මෙතන අපිට තියෙනවා. ඒ වගකීම ඉෂ්ට කිරීම මම හිතන්නේ තීරණාත්මක දෙයක් වෙනවා අපේ ජීවිත කාලයේ ඇතුලේ. මම අර කලින් කිව්වා වගේ මම හිතන්නේ අපි මේ යුගය වැඩිපුර වියදම් කරන්න ඕන නිවැරදි ප්‍රශ්න ඇසීම සම්බන්ධයෙන්. ඒක මම හිතන්නේ අතිශය තීරණාත්මකයි. කපුම ස්තුතියි. මම කියපු ගමම මට මේ කන්වර්සේෂන් එක කරන්න කැමතියි කියලා කිව්වා. සහ ලොකු එන්කරේජ්මන්ට් එකක් දුන්නා. මේ වැඩසටහන කරගෙන යන්න. බොහොම ස්තුතියි කපු. අපි තවත් එපිසෝඩ් එකකින් හම්බෙමු. තව ටික කාලෙකින් බලමු කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක යන්නේ කියලා සහ ඒ විදිහට අපි කතා කරමු. ඔබෙන් ගොඩක් දේවල් දැනගන්න තියෙනවා සහ ඔබෙන් දේවල් ගොඩක් සමාජයට දෙන්න තියෙනවා. ඉතින් සමහර කතා බහ කරන්න ගොඩක් දේවල් තියෙනවා ඔබේ පොලිටිකල් එන්ගේජ්මන්ට් එක සහ අපි මේ පරම්පරාවේ විදිහට කොහොමද මේ ඔබ කිව්වා වගේ මේ දේවල් එක්ක ඉන්නවා කියන එක ගැන බොහොම ස්තුතියි කප්ප. වෙස්ටර්න් සම්බන්ධව ගැන අපි අපව හම්බෙමු. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි තිල්නි මාව සම්බන්ධ කරගත්තට සහ මට ඇහුම්කන් දුන්නට. මම සුබ පතනවා ඔබේ මේ ව්‍යායාම ඉස්සරහට කරගෙන යන්න පුළුවන් වෙන්න කියලා. මොකද මේ මං කලියුත් මේක මතු කරා. යම් විදිහක අපි අපේ ස්ටැමිනා එක යම් විදිහක එක්සෝස්ට් අපි මහන්සි අපිට වැඩ කරගෙන යන නිසා මේ අර මාක්ස් ලිව්වා අවුරුදු 18 දී විතර යාගේ තාත්තට ලියුමක්. ඒකදී ඔහු කියනවා මේ මනුෂ්‍යයාගේ දියුණුව වෙනුවෙන් මනුෂ්‍යයාගේ සුභසිද්ධිය වෙනුවෙන් වැඩ කරන මිනිස්සු මහන්සිය දකින්නේ නැහැ කියලා. මම හිතන්නේ තිල්නිට මම සුබ පතනවා මේක මේ විදිහට කරගෙන යන්න පුළුවන්. බොහොම ස්තුතියි කප්ප. අපි අපව හම්බෙමු.